බාහිර ලෝකයක් දැක්කද? ඇයි ළමයා බාහිර ලෝකයක් දැක්කේ නැත්තේ? ළමයා බාහිර ලෝකයක් දැක්කේ නැත්තේ ළමයාගේ මනසේ මේ හේතුඵල ක්‍රියාවලිය උනේ නැහැ. හේතුඵල ක්‍රියාවලිය ළමයාගේ මනසේ උනේ නැහැ. නේද? එතකොට හේතුඵල ක්‍රියාවලිය මනසේ වෙන්න නම් කවුරු හරි අඳුන්වලා දෙන්න ඕනේ. ඇසට ලෝකේ පේනවා, කනට ඇහෙනවා, නාසයට, දිවට, කයට දැනෙනවා කියන එක කවුරු හරි කියන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ කියලා දුන්න එක හරිද? ඇසට පේනවද? කනට ඇහෙනවද? නාසයට දැනෙනවද? නෑ නේද? ඒගොල්ලෝ කියලා දුන්නේ ඒගොල්ලෝ රැවටිලා වුණ හැටිනේ. ඒගොල්ලෝ රැවටිලා පේනවා තමයි කියලා ඒගොල්ලෝ දැනගෙන හිටියේ නෑ නොපෙනෙන බව. නොදැනෙන බව. ඇසට පේන්නේ නෑනේ. නේද? ඒගොල්ලන්ටත් වෙවුනේ ඒගොල්ලන්ගේ මේ හේතුඵල ධර්ම සකස් වෙන හින්දානේ ඒගොල්ලන්ට ඇහැට පෙවුනේ. කනට ඇහුනේ. ඒගොල්ලෝ දන්නේ නැහැ ඒගොල්ලන් එහෙන් බලන්නේ කොහොමද, කනෙන් අහන්නේ කොහොමද, නාසයෙන් දිවෙන් කයින් කන්නේ කොහොමද කියලා ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒකට ඒ දන්නේ නැතුව තමයි අපිටත් මේක කියලා දුන්නේ පොඩි කාලේ. ඒකට ඒගොල්ලෝ රැවටුණු විදිහටම අපිත් රැවටුණා නේද එතකොට? ඒගොල්ලෝ මේ ඇහැට පේනවා කියලා හිතුවා, අපිත් හිතුවා ඒ ඇහැට පේනවා. එතකොට දැන් මේ බුදුදහම අහන තෙක්ම මේ බුදුහාමුදුරුවෝ සොයාගත්ත ධර්මය අපිට ඇහෙන තෙක්ම අපි හිතුවේ මේ ඇහැට පේනවා කියලානේ, මේ කනට ඇහෙනවා කියලානේ. ඒකට බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව වෙලාවේ විමර්ශනයේ කෙරුවේ පැත්තකට වෙලා ඔයවමනේ. කොහොමද මේ සිත පහළ වෙන්නේ? කොහොමද මේ වින්දනය ඉන්නේ? කොහොමද වේදනාව ඉන්නේ? විමර්ශනය කරලා තිබෙන්නේ මේ අරමුණු පහළ වෙන හැටි බලන්නකොට. එතකොට උන්වහන්සේට හම්බෙලා තියෙන්නේ මේ බාහිර ක්‍රියාවලියක් නෑ මෙතන, මානසික ක්‍රියාවලියක් මේ වෙන්නේ කියලා. එතකොට උන්වහන්සේ සොයාගත්තා මොකද්ද මෙතන වෙන්නේ? එතකොට මොකද්ද වෙන්නේ? ගැටෙනකොටම හැරෙන්නේ අපි ළඟ තියෙන අනුන්ගෙන් අහගත්ත දැනුමට මේ හැරෙන්නේ. දැන් නොදන්න දේවල් අපි දන්නේ නැත්තේ. දැන් මෙතෙන්ට එනවා ඇති ඕන තරම් දැයිය වෙනකොට මුගක් දෙනකොට එක්කෙනා අඳුරන්නේ නැහැ උදෙන්ම. නේද? එතකොට දැක්කට මේ නම දන්නේත් නැහැ, කොහෙද දන්නේත් නැහැ, දන්නේ නැහැ. පස්සේ දවල් වෙනකොට නේද එක්කෙනා අඳුනගත්තට පස්සේ මෙයාවලු කියලා නංගම් වශයෙන් අඳුනගත්තේ දැන්. දැන් අද වෙනකොට හොඳටම හඳුනාගෙන තියෙන්නේ ඊයේ නොදන්න කට්ටියක් නේද? ඉතින් ඇත්තටම දැන් ඇහැට දැකලා අඳුනගන්න පුළුවන් නම් ඊයේ උදේ 8:00ටත් ඔය ඔක්කොම අඳුනගෙන තියෙන්න ඕනේ. කියලා දුන්නාට පස්සේනේ කවුරු හරි මේ ආවලා කිව්වට පස්සේනේ අඳුනගන්න පටන් ගත්තේ. නේද? එතකොට නොදන්න දෙයක් අඳුරගන්න බෑ. ඒ කියන්නේ සිතේ සකස් වෙන්නේ නැහැ. එහෙනම් අතීත දැනුමක්ම තමයි මේ වෙලාවේ සකස් වෙලා එන්නේ. නේද? ඒක හරිද? ඒ ටික තේරෙනවනේ. එතකොට අනුන් කියලා දෙන දේවල් විතරයි අපි අඳුනගන්නේ ඉන්ද්‍රිය පහට. එතකොට අඳුනගන්නේ ඉන්ද්‍රිය පහටද සිතේ සකස් වෙන එක ඉන්ද්‍රිය පහෙන් අඳුනනවා බව රැවටෙනවා. ඒකට සිතේනේ මේක සකස් වෙන්නේ. නේද? සිතේ සකස් වෙන්න නම් ඔය සිද්ධිය ඔක්කොම සිතෙත් වෙන්න ඕනේ. සිතෙත් ඇහැ රූප පහළ වෙන්න ඕන, සිතෙත් කන ශබ්ද පහළ වෙන්න ඕන, සිතෙත් නාසය ගන්ධය පහළ වෙන්න ඕන, හිතෙත් දිව මේ රසය පහළ වෙන්න ඕන, හිතෙත් කය පහස පහළ වෙන්න ඕන, හිතෙත් මන ධම්ම පහළ වෙන්න. නැත්තම් බෑ. එතකොට හිතේ පහළ වෙන්නේ කොහොමද මේක? එතකොට අතීත විඥාන දැනුම මෙතෙන්ට එනවා. මේ මොහොතට එනවා. මේ මොහොතේ විඥාන දැනුම එන්නේ මානසිකාර්ය හරහා. අපි දන්නවා මනෝ ධාතුව ක්‍රියාත්මක වෙන්නේ අය මුලින්ම පටන් ගන්න ක්‍රියාත්මක වෙනවා භවංගේ. ඔක ක්‍රියාත්මක වීමට තමයි අපි මානසිකාර්යය කියලා කියන්නේ.
එතකොට මේ මානසිකාරයේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ මේ අතීත තණ්හාව නැත්තම් මේ විඥාන දැනීම නැත්තම් ඒ ක්‍රියාත්මක වෙන්නේ විඥාන දැනීමෙන් අවිද්‍යාව තියෙන මනසක විතරයි. රහත් මනසක මේක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. උන්වහන්සේලාගේ අවිද්‍යාව තණ්හා දෙක නැති නිසා මේ අතීත විඥාන දැනීමකින් මේ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට දැන් අපිට තවම මේක ක්‍රියාත්මක වෙනවා මානසිකාර්ය අතීත දැනුම. අතීත දැනුම කියන්නේ අපි ළඟ ඔය රූප මුකුත් ස්ට්‍රොක් එකක් නැහැ. අපි ළඟ තියෙන්නේ මොනවද? අපි ළඟ තියෙන්නේ ඒ වගේ රැවටෙන්න ඕන කරන මුලාවයි, ඇලීමයි, ගැටීමයි. ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. මෝහය කියන්නේ රැවටීම. ලෝභය කියන්නේ ඇලීම, ද්වේෂය කියන්නේ ගැටීම. ඔය තුන තමයි විඥාන දැනීමේ අපේ ඉතිරි වෙලා තියෙන්නේ. එතකොට ඔය තුන තමයි මෙතෙන්ද ඉන්නේ මේ මොහොතේ. මේ මොහොතේ ඔය තුන ඇවිදිලා දැන් මොන මානසිකාර්ය ක්‍රියාත්මක කරනවා ඔය තුන. දැන් මොකටද ක්‍රියාත්මක කරවන්නේ? මේ මොහොතේ රූපයක් අඳුනගෙන විඳින්න. මේ මොහොතේ ශබ්ද රූපයක් අඳුනගෙන විඳින්න. මේ මොහොතේ ගන්ධ රූපයක් අඳුනගෙන විඳින්න. මේ මොහොතේ ස්පර්ශ රූපයක් අඳුනගෙන විඳින්න. මේ මොහොතේ මන ධම්මයක් පහල කරගෙන විඳින්න. විඳින්න මිසක් වෙන එකකට නෙමෙයි මේක පහල වෙන්නේ. විඳින්නයි ඕනේ වෙලා තියෙන්නේ. විඳින්න ඕන කරන්නේ තණ්හාවට, අතීත තණ්හාවට. විඳින්න ඕනේ. මොකද තණ්හාවේ පැවැත්ම තියෙන්නේ විඳීම තියනවා නම් විතරයි. විඳින්න නැත්නම් තණ්හාවේ පැවැත්මක් නැහැ. අන්න ඒක නිසා තමයි මේක මේ මොහොතේ ක්‍රියාත්මක වෙන්නේ තණ්හාවෙන්. එතකොට අවිද්‍යාව තුලයි මේ තණ්හාව ක්‍රියාත්මක වෙන්නේ. ක්‍රියාත්මක වෙලා ඇසක් පහල කරන්න ඕනේ මුලින්ම. රූපයක් බලන දකින්න රූපයක් නම් ඇස ඕනේ. ඒතකොට මුලින්ම ඇස පහල කරන්න. ඇස අවශ්‍ය මොනවටද? රූප දකින්න විතරයි. රූප දකින්නේ නැත්තම් ඔය ඇස පහල වෙන්නේ නැහැ. ඔය ඇස පහල වෙන්නේ රූප දකින්න මොහොතට විතරයි. තේරුණාද? පහල වුණු ඇසක් අපිට නැහැ. මේ ඇහැ නෙමෙයි ඔය. රූප දකින්න මොහොතට විතරයි ඇස පහල වෙන්නේ. ඒක පහල වෙන්නේ පටිච්ච සමුප්පන්න ධර්මයක් විදිහට. හේතුඵල ධමයක් විදිහට. ඒ කියන්නේ අධික වේගයක්. එතකොට හට ගැනීමක් නෙමෙයි එතන. ඒ වේගය තුල තියෙන හේතුඵල ධමයක් නම් ඒක හට ගන්න බවට මුලාවක්. එතකොට ඇසක් හටගන්නේ නැහැ. හටගන්න බවට මුලාවක් පහළ වෙනවා. එතකොට ඇස පහළ වෙන්නේ රූපය දැකීමටමයි. රූපයක් පහළ වෙන්නේ ඇසට ගැටීමටමයි. ඔය දෙකම ඔය මොහොතේ විතරමයි. දිගින් දිගට පවතින ඇසකුත් නැහැ. දිගින් දිගට පවතින රූපත් නැහැ. ඔතන. ඒ වෙලාවට ඇස රූප පහළ වෙනවා. තේරුණාද? එතකොට පටිච්ච සමුප්පන්න වශයෙන් නම් මනසේ පහළ වෙන සියල්ලම පහළ වෙන්නේ එතන පහළ වෙලා වෙන්නේ නැහැ. වෙන බවට රැවටිලා. මොකද වේගයක් එතන තියෙනවා. අධික වේගයක්. අධික වේගයක් තුල පහළ වෙනවා නෙමෙයි පහළ වෙන බවට රැවටිලා. සමුදය කියන්නේ අන්න ඒ පහළ වෙන බවට රැවටිලා. හරිද? ගැටලු මුකුත් තියනවාද එතන? අන්න එතකොට පහළ වෙන බවට රැවටීමක් එන්නේ. ඇසත් පහළ වෙන බවට රැවටීමක්, රූපයත් පහළ වෙන බවට රැවටීමක්. මේ දෙක ස්පර්ශ වෙනවා. මේ දෙක ස්පර්ශ වෙනවද පහළ වෙන බවට රැවටීමක් නම් මේ දෙකම නෑ නේද පහළ වෙලා? දෙකම පහළ වෙලා නැත්නම් ස්පර්ශ වෙන්නේ කොහොමද? වෙන්න බෑ. නමුත් අපි මේක දන්නේ නෑ. අවිද්‍යාව නිසා පේන්නේ. අපිට දැනෙන්නේ මේක ස්පර්ශ වෙනවා වගේ. අපේ මනසට දැනিলা තියෙන්නේ මේක ස්පර්ශ වෙනවා කියලා මුලාව තුල තමයි ඉන්නේ. එතකොට අන්න ඇස රූප ගැටෙනවා. පස්ස වෙනවා. පස්ස වෙන්නේ මොනවටද? රූපයක් සකස් කරලා අඳුන ගන්න. අන්න එතකොට රූප කොටස දැන් ලැබිලා. රූප කොටස කොහෙන්ද ලැබුණේ? දැන් අපිට රූප කොටස කොහෙන්ද මෙතෙන්ට ලැබුණේ?
බාහිරින්ද? බාහිරින් නෙමෙයි. අතීත තණ්හාවනේ මේක විඥාන දැනීමනේ මේ රූප කොටස හදලා දුන්නේ. රූප කොටස හදලා දුන්නාම තවදුරටත් ඕක මම ගැඹුරෙන් කිව්වොත් ඕගොල්ලන්ට රූප කොටස හදලා දුන්නාම අපි කියමුකෝ මොකක් හරි ගෙඩියක් කියලා. මොකක් හරි ගෙඩියක් එල්ලෙනවා. අපිට හොයන්න බෑ රූපය පහළ වුණාට ගෙඩිය මොකද්ද අපිට හොයන්න බෑ. දැන් මේ ගෙඩිය අඳුන ගන්න නම් ගෙඩියේ ලක්ෂණ ටික ඕන නේද? නේද? ඒ ගෙඩිය කොළ පාටයි. ඒ ගෙඩියේ පිටපැත්තේ කටුකොඩු තියෙනවා. ඒ ගෙඩියට අපි කියන්නේ කොස් කියලා. ඒ ගෙඩිය ඇතුලේ තියෙන මදුළු. ඒවා අපි කන જાතිය. ඒක නැත්තම් වරක අපි කන જાතිය. ඔය ඔක්කොම කතන්දර ටික රූපයට දෙන්න ඕනේ නේද? දැන් එතකොට නේද ඒ රූපය අඳුනගන්නේ අපි? ඒ රූපය අඳුන ගන්න ලක්ෂණ ටික ඔක්කොම දෙන්න. නැත්තම් ගෙඩියක් පහළ වුණාට ගෙඩිය මොකද්ද කියලා කියන්න බෑ උතන. තේරුණාද? අපි වෙන අංගුපේ තව ගැඹුරෙන් දැක්කොත්, පින්නුවොත් අපි කතා කරොත් අපි. අන්න ඒ ටික තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ. මේ රූපය අඳුන ගන්න අදී වචනයක් අවශ්‍යයි. මෙතෙන්ට අදී වචන ස්පර්ශයක් අවශ්‍යයි. අදී වචන තමයි ඒකටම සීමා වුණු ලක්ෂණ ටික. දැන් අපගෙඩියක් නම් වෙන ගෙඩියක් තියෙනවා. ඒකේ කටුත් නැහැ මුකුත් නැහැ නිකම්ම කොළ පාටට එල්ලෙනවා නැට්ටින්. ඒකේ හැඩේ බලනවා, ඒකේ ස්වභාවය බලනවා, පාට බලනවා. අන්න එතකොට ඒක කොස් නෙමෙයි අඹ. අපි කියන එක අඹ ගෙඩියක්. එතකොට ඔය දෙක අතර වෙනසක් අපිට තියෙන්න ඉපෑ ගෙඩිය. දැන් ඔය දෙකම ඇස රූප පහළ වෙලා පහළ වුණා. ඇස රූප පහළ වෙලා අර ගෙඩි දෙකම ආවේ දෙසරට ඇස රූප පහළ වෙලා. නමුත් ඔය ගෙඩි දෙක එකක් පළවෙනි ගෙඩිය පහළ වෙනකොට ඒක අඳුර ගන්න ඕනේ මොකද්ද කියලා දෙවෙනි ගෙඩිය ඇස රූප පහළ කරලා ගෙඩියක් පෙන්නනකොට ඒකත් මොකද්ද කියලා අඳුර ගන්න. දෙක දෙවිදියට නේද අපිට අඳුර ගන්න ඕනේ. තේරුණාද ඔයගලන්ට ඒක? පළවෙනි ගෙඩිය අපිට ආවා ඇස රූප පහළ වුණා. හරි තේ බීලා ඉන්නකො මේවා ඔක් කරන්නකො අපි ආයෙත් තමයි අපි ඕනම රූපයක් ශබ්දයක් ගන්ධයක් රසයක් ස්පර්ශයක් අඳුනගෙන විඳ ගන්න පුළුවන්කම ඉන්නේ. තේරුණාද? ඔය නාම රූපේට පහළ වීම තමයි ඔය රූප නාම දෙක. ඔය රූප නාම දෙක ගැටිලා අදිවචන සම්පස්සේකුත් එක්ක ඔය රූප කොටස් ගැටෙලා නාම කොටස් ගැටෙන එකට තමයි මේ නාම රූපේ පහළ වෙනවා කියන්නේ ස්පර්ශය. ඔන්න උතන තමයි ස්පර්ශය කියන මුලින්ම අපිට පහළ වෙන තැන. අපිට ස්පර්ශය පහළ වෙන්නේ ඔය රූප නාම දෙකේ ස්පර්ශය. තේරුණාද? ඔය රූප නාම දෙක ස්පර්ශ වෙන තැන අපිට රූපයට අදිවචනයක් දාලා වේදනා සංඥා සංකාර විඥාන දෙන්නේ නැතුව මේ දෙක දෙපැත්තට කරන්න පුළුවන් නම් මේක රැවටීමක් මුලාවක් රූපයක් නෙවෙයි මේක අවිද්‍යාව තුළ රැවටීමක් කියලා දුන්නා නම් නාම කොටස් හතර මේකට ගැටෙන්නේ නැහැ. නාම කොටස් හතර මෙතෙන්ට ගැටෙන්නේ නැහැ. මෙතෙන්ට නාම කොටස් හතර ගැටුනේ නැත්නම් නාම රූපයක් පහළ වෙන්නේම නැහැ. නාම රූපයක් පහළ වෙන්නේම නැහැ. නාම රූපයක් පහළ වෙන්නේ නැත්නම් අවිද්‍යා සංඛාරයක් පහළ වෙලා නැහැ. අවිද්‍යා සංඛාරයක් පහළ වෙලා නැත්නම් විඥානයක් පහළ වෙලා නැහැ. විඥානයක් පහළ වෙලා නැත්නම් ඔය නාම රූපේ පිළිගන්නේ නැහැ. ඔය පහළ වුණ නාම රූපේ ඇත්තක් වෙන්නේ නැහැ. ඔය නාම රූපේ ආයතන හයකින් දකින්නේ නැහැ, ස්පර්ශ වෙන්නේ නැහැ. විදීමක් එන්නේ නැහැ අපිට. සබ්බ රූපේක්ෂා වේදනාවක් උතන ඉන්නේ නැහැ. නාම රූපේ හටගත්තේ නැත්තම්. එතකොට උපාදාන වෙන්නේ නැහැ. තණ්හාව පහළ වෙන්නේ නැහැ. මේ චක්‍රේම පහළ වෙන්නේ නැහැ එතකොට. තේරුණාද? අපිට එතකොට නාම රූපය
මේ නාම රූපය අතහරින්න පුළුවන් නම් මේක ඇත්ත පෙන්නලා මේ චක්‍රයම ඒ නාම රූපේ වටා ගොඩ නැගෙන්නේ නැහැ. අවිද්‍යා සංඛාරත් ඔතන. විඥාන දැනීමත් ආයෙ ලැබෙන්නේ ඔතන. නාම ආයෙත් මේ නාම රූපේ පිළිගන්නවා. ඒතර ওই නාම රූප මේ නාම රූප ගැනම තමයි ඔය කතා කරන්නේ අපි. ඒතර සලආයතනයෙන් දකින්නේ ওই නාම රූපය. ඒතකොට ස්පර්ශය වෙන්නේ ඒ සලආයතනයෙන් ওই නාම රූපේ බොරුව. විඳින්නේ ওই නාම රූපය. උපාදාන කරන්නේ ওই නාම රූපේ. තණ්හාව හටගන්නේ ওই නාම රූපේ වෙනුවෙන්. පවත්තර භව කරගන්නේ ওই නාම රූප වෙනුවෙන්. එතකොට ස්කන්ධ පහ උපාදාන වෙන්නේ ඔතන, ජාතිය පහළ වෙන්නේ ඔතන, ස්කන්ධ පහ පහළ වීමට ආයතන ධාතු ආයතන ස්කන්ධ පහළ වීම ඔතන වෙන්නේ නැහැ. එතකොට ඒ ස්කන්ධ පහ පහළ වෙනේව මැරෙන්නේ නැහැ. එතකොට ඇති වෙන්නේ නැති වෙන්නේ ඇතිවීම නැතිවීම තුළ උපත මරණය කියන දෙකක් සිද්ධ වෙලා තියෙන්නේ කුජලයකට නෙමෙයි, සත්වයකට නෙමෙයි, ස්කන්ධ ධාතු ආයතන. සත්‍යයක් ඉපදිලා මෙදිලා නැහැ උතන. ඔක අනාත්ම ධර්මයක්. ඔක අනාත්ම ධර්මයක්. ඔක අවිද්‍යාව තණ්හා නිසා ක්‍රියාත්මක වෙන ධර්මයක්. සත්‍යයක් ඉපදෙන්නේ නැහැ, මැරුණේ නැහැ. නමුත් මේක පැහැදිලි නෑ. මේ බුදුහාමුදුරුවෝ පෙන්නන හේතුඵල ධර්ම අපි දන්නේ නැහැ. අපි දැකලා නැහැ. අපි නාම රූපේ පහළ වෙනකොට මේ චක්‍රයටම අහු වෙලා. මේ චක්‍රයටම රැවටිලා. එතකොට රැවටුණාම අපිට මෙතෙන්ට හැරිලා නැහැ. අපි මේක වහලා අපි එකවරටම බාහිර ලෝකෙට හැරෙනවා. එතකොට ඇහැ මෙතන දකින්න රූප අතර, කන මෙතන දකින්න ඇහෙන ශබ්ද අතර. අන්න මේ බාහිර ලෝකේ මමයි දෙකක් නිර්මාණය කරගන්නවා. මේ අවිද්‍යාව නිසා මේක වැහුණා. මේ නාම රූපය හටගන්න තැන වහගත්තොත් මම සහ බාහිර ලෝකේ නිර්මාණය වෙනවා. ඔය දෙක අතර තමයි අපි ඔය වේදනාවක් විඳවිලා සංසාර ගමන හදාගන්නේ. මේ දෙක අතර මමයි බාහිර ලෝකේ අතර. ඔතන තමයි බුදුහාමුදුරුවෝ කර්ණමිත සූත්‍රයේ උඩයට සිරස පිළිගන්නේ නැතුව මෛත්‍රිය දෙන්න කියන්නේ. දැන් ඔතන තමයි දුර තියෙන්නේ. ඔතන තමයි ළඟ තියෙන්නේ. ඔතන තමයි උඩ යට තියෙන්නේ. ඔතන තමයි සිරස තියෙන්නේ. ඔය ඔක්කොම තියෙන්නේ මමයි ලෝකයයි දෙක අතර තියෙන පරතරය. එතකොට මමයි ලෝකයයි තියෙනවද මෙතන? නෑ නේද? රැවටීමක් නේද එතකොට? මුලාවක් නේද? අවිද්‍යාවම නේද එතකොට? නේද එතකොට මේ ඔක්කොම රැවටීමමයි නේද එතකොට? එතකොට මෙතන සත්‍ය එතකොට තමයි මම කියන මුලාව වෙන්නේ. මේ නාම රූපේ පිළිගත්තොත් තමයි අපි බාහිර ලෝකේ මමයි දෙකක් රැවටෙනවා. හැමදාම කියන බාහිර ලෝකේ අවිගාන ජීවත් වෙනම නිත්‍යයි කියලා රැවටෙනවා මෙතන. අන්න එතකොට මේ ඔක්කොම දෘෂ්ටි වෙනවා. ඔය එකක්වත් ඇත්ත නෙමෙයි කතා කරපු ඔක්කොම බොරුනේ. ඔක්කොම රැවටීමනේ. රැවටීම් ඇත්තයි කියලා රැවටෙනකොට ඒ ඔක්කොම දෘෂ්ටි. නැති දෙයක් තියනවා කියලා පිළිගන්න දෘෂ්ටි. දෘෂ්ටි ජාලයකට අහු වෙනවා. දෘෂ්ටි ජාලයකට අහු වෙලා අන්න එතකොට මේ තණ්හා පහළ වෙනවා, මාන පහළ වෙනවා, දිට්ඨි පහළ වෙනවා. මේ විදිහට මුලා වෙනකොට තණ්හා, මාන, දිට්ඨි. තණ්හා තියෙනකම් මම වෙනවා, මාන වෙනකම් මගේ වෙනවා, දිට්ඨි වෙනකම් මගේ ආත්ම වෙනවා. මම මගේ ආත්ම වෙනවා තණ්හා, මාන, දිට්ඨි තියෙනකම්. ඔන්න ඔතෙන් පහළ වෙන තාක්කල් තණ්හා, මාන, දිට්ඨි පහළ වෙන තාක්කල් නිවන් දකින්න බෑ. අන්න බුදුහාමුදුරුවෝ ඊටාගේ සූත්‍රේ තව අනන්ත සූත්‍රවල දේශනා කරලා තියෙනවා. තණ්හා, මාන, දිට්ඨි තියෙනවා නම් මහණෙනි නිවන ඈතයි. දැන් අපි ඉන්නේ තණ්හා, මාන, දිට්ඨි මම මෙතන බාහිර ලෝකයක්. අරක ලක්ෂණයි මේක හොඳයි. ඔතන ගමන් දැන් අපි ඇයි එතන ඉන්නේ? නාම රූපෙට රැවටුණු නිසා. නාම රූපෙට මුලා වුණු නිසා. ඒක නාම රූපයක් පාල වෙලා රැවටිලා නෑ නේද? නැතුවනේ මේ රැවටෙන්නේ. ඒකනේ හේතුඵල ධර්මන මුලාවකට අහු වෙලා තියෙන්නේ. එතකොට ඇයි මේ බුදුහාමුදුරුවෝ නැති දෙයක් හේතුඵල ධර්ම පහළ වෙන්නේ නොවන දෙයක් හේතුඵල ධර්මයක් විදිහට දේශනා කරේ අපි දැන් ඉන්නේ ඔතන. ඔක දැන් කියලා නෙමෙයි තියෙනවා කියලා අපිට දැනෙන්නේ.
අපි ඔක විරුද්ධ පැත්තේ ඉන්නේ. අවිද්‍යාව නිසා අපිට දැනෙන්නේ මමත් ඉන්නවා බාහිර ලෝකෙත් තියෙනවා. මේ දකින්නේ මගේ ඇහි. මේ ඇහෙන්නේ මගේ කනේ. එතකොට මේක මගෙත් වෙලා මගේ දෘෂ්ටියකට ඇවිදිලා. ඉතින් සාකාය දෘෂ්ටියේ තියෙන්නේ ඔන්න ඔය තණ්හාමාන දිට්ඨි තියෙනවා. එතකොට දැන් ඔය ඔක්කොම රැවටීමක් විතරනේ මේ මොහොතක පාන්නේ. දැන් රැවටීමක් බව ඔක්කො වෙන තාක්කල් අපිට අවිද්‍යාව දුරු කරන්න බෑ. අවිද්‍යාව දුරු කරගන්න බැයි නම් මේ ගැටේට හැම වෙලේම අහු වෙලා. මේ දෘෂ්ටි ජාලයට හැම වෙලේම අහු වෙලා. හැම වෙලේම මේකට අහු වෙලා නම් එතකොට අපිට මේ සංසාරේ නිදහස් වෙන්න බෑ. මේ නිවන් දකින්න බෑ. අන්න ඒක නිසායි අපි මෙතන මේ රැවටීමට මේ රැවටීමට අපි තේරුම් අරගෙන මේ නාම රූප ගැටේ යන්නේ ඒකයි. මේ නාම රූපේ ඇමක් කිව්වා. ඔය ඇම තමයි හැම වෙලේම ගිලලා තියෙන්නේ. ඔය ගිලලා තියෙන මේ දෘෂ්ටි දැලේ. මේ දෘෂ්ටි දැලේ තියෙන ඇම තමයි නාම රූප. හැම වෙලේම මානසිකාරය තුළ මේ ඇම ගිලිනකොට අන්න මේක සංසාර ගමනක් බවට පත් වෙනවා. මේ කෙනෙක් කරන දෙයක් නෙමෙයි. මේක තමන් කරනවත් නෙමෙයි. අනුන් කරනවත් නෙමෙයි. වෙන කෙනෙක් කරනවත් නෙමෙයි. ඉබේ සිද්ධ වෙනවත් නෙමෙයි. හේතු නිසාමයි මේක පහළ වෙන්නේ. අන්න බුදුහාමුදුරුවෝ දේශනා කරා. තමන් කරන දේකුත් නෙමෙයි, අනුන් කරන දේකුත් නෙමෙයි. මේක ඉබේ පහළ වෙන දේකුත් නෙමෙයි. හේතු නිසාම සිද්ධ වෙන දෙයක්. ඒක නිසායි අපි මේක හොඳට වටහාගෙන අපි මේ නාම රූප ගැටෙන්නේ ආගන්න හදනවා. තේරුණාද? නාම රූප ගැටෙන්නේ මොකද? තණ්හාමාන දිට්ඨි නෑ. බාහිර ලෝකේ මමයි නෑ. තණ්හාමාන දිට්ඨි නැත්තම් සක්කාය දෘෂ්ටිය පහළ වෙන්නේ නෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම අපි මේ තණ්හාමාන දිට්ඨිය වලින් නිදහස් වෙන්න මෙන්න මේ හැමතිස්සෙම මේ නාම රූප ගැටේ ලෙහඳු. නාම රූප ගැටේ ඇත්ත වුණොත් මේ චක්‍රය ඇත්ත වෙනවා. ඇත්ත වුණොත් මමයි බාහිර ලෝකේ දෙකක් පහළ වෙනවා. තණ්හාමාන දිට්ඨි පහළ වෙනවා. මම මගේ ආත්ම කියන්නේ මේ තණ්හාමාන දිට්ඨි. මම මගේ ආත්ම වෙනවා නම් ඔතන තමයි නිවන වැයෙන තැන. තේරුණාද? අන්න ඒක නිසායි අපි නාම රූප හොඳට විග්‍රහ කරලා නාම රූප ගැටේ ලියා ගන්න ඕනේ ඒකයි. සම්පූර්ණ චක්‍රයේම ගොඩනැගිලා තියෙන්නේ නාම රූප මිරිඟුව වටා. ඒක මිරිඟුවක්, බොරුවක්. තියනවා වගේ රැවටෙන මිරිඟුවක්. ඒක වටා තමයි මේ ගොඩනැගෙන්නේ. පැහැදිලිද? තේරෙනවද දැන් මේ නාම රූප ගැටේ? තව තේරුම් නැති තරක් ඔතන තියෙනවනේ. මොනවා හරි තියනවාද ඒ නාම රූපේ ගැන අපහැදිලිකම? දැන් එතකොට හැම වෙලේම පහළ වෙන්නේ අපිට ලේසිම අඳුන ගන්න නාම රූප නේද? හැම වෙලේම නාම රූප පහළ වෙන බව තමයි අපිට තේරෙන්නේ. ඒතර නාම රූපෙන් අපි කැඩුවොත් මමයි බාහිර ලෝකේ දෙකක් උඩ නැගෙන්නේ නැහැ. තණ්හාමාන දිට්ඨිය එන්නේ නැහැ. තණ්හාමාන දිට්ඨිය එන්නේ නැත්නම් කාලයට අහු වෙන්නේ නැහැ. කාලයේ දුරදිග සමහත ඔක්කොම තියෙන්නේ මේ ගමන් දෙක මේ මමයි අර ලෝකයයි කියන දෙක අතර. තේරුණාද? ඇයි? දැන් මොනවද තුමාට කවවත් නැහැ. රූපේ ගැන තියෙන ගැටලුව. ඇයිද? ඒතර නාම රූපේ වටාම නේද? මේ ඔක්කොම මුලාව හටගන්නේ. දැනෙන්නේ නාම රූපේ කියනකොට තව ටිකක් ඉඳින්න දැනගත් මතකය. ඔව් දැනගත්ත මතකය. එතන මතකයේ තමයි අපි මේ නාම රූපය කොට ගන්නේ. ඔව් දැනගත් මතකය. මතකයේ මේ මොහොතේ නැහැ. එහෙනම් දැන් ඔය අදිවචනේ ඉන්නේ මේ නාම රූපේ ගොඩනැගිනවා. රූපයකට අදිවචනයක් නැත්නම් නාම කොටස් හතර නැහැ. එතකොට අපි ඔය ඒක දැනගෙන එතන ඔව් දැන් ඒක නිසා තමයි රූපය දකින්නකොටම රූපේම අතහැරලා දානවා. නාම කොටස් හතර දෙන්නේ නැහැ. ඒ පස්සේ නොවි දෙක වෙන් කරලා. ඔව්. අර එක තුනක් තමයි මේක වෙන්නේ. රූපය හඳ ගන්නකොටම රූපේ විස්තරය දෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒකේ නම
සඳහන් නොවේ. ඒකේ නමවත් ඒකේ කන හැටිවත් ඒක කඩන හැටිවත් ඒක කපන හැටිවත් ඒකේ රස ගුණවත් මොකුත් දෙන්නේ නැහැ. තුනම අතන කෑල්ලනේ තියෙන්නේ. ඔව්. ඒතකොට මේක විතරනේ. ඒක අඳුර ගන්න විදියක් නැහැ. නාම කොටස් අතර දෙන්නේ නැත්තම් රූපය අඳුර ගන්න විදියක් නැහැ. රූපය අඳුර ගන්න විදියක් නැත්තම් ඒකේ පරිණාමයක් කියන අතයකට ඒතකොට නාම කොටස් හතර නැහැ. නාම කොටස් හතරක් ගැටුණොත් තමයි ස්පර්ශ වුණොත් තමයි නාම රූප වෙන්නේ. එතකොට භව චක්‍රයේ කඩන්න ලේසිම රූප නාම දෙක අතර ස්පර්ශය නොවුනොත් අපි සිහිය දිනු කරගෙන ගිහිල්ලා අන්න රූපේ පහළ වෙන තැනටම සිහිය දිනු වෙලා තියෙනවා නම් නාම කොටස් අතර ගැටෙන්න කලින් අපිට මේක වෙන් කරගන්න. ඔය දෙකම කරන්නේ ඔක්කොම කරන්නේ විඥාන දැනීම. අතීත විඥානයමයි මතකයමයි මේක ඔක්කොම දෙන්නේ. එතකොට කිසිම නාම රූපයක් ගොඩ නැගෙන්නේ නැහැ විඥාන දැනීමක හැරෙන්න. නාම රූපයක් ගොඩ නැගෙනවා නම් ඒක විඥානයක් තමයි. විඥානයක් හටගන්නේ නැහැ ඒකේ නාම රූපයක් තියෙනවාමයි. ඔය දෙක වෙන් කරන්න බෑ නාම රූප විඥාන. තේරුණාද? අපි එතකොට මේ හදන්නේ නාම රූප වෙන්න කලින් විඥානයේ විසින් රූපය දෙනකොටම නාම කොටස් අතර කඩන්න සිහිය තියාගන්නවා. අපි සිවුම්ම සිහිය දිනු කරගෙන යනවායි දෙන්න. අපි සිවුම්ම එතෙන් සිහිය තියා දිනු කරගන්නවා. අන්න අකාලික වේගයෙන් සිහිය දිනු වෙවි යනකොට අපිට මේ දෙක ගැටෙන්න දෙන්නේ නැතුව නවත්ත ගන්න. ඒකටයි දැන් මේ අපි යන්නේ. ඔන්න ඔයගලන්ට කවදා හරි දැනෙයි මේක සිහිය දිනු කරගෙන යනකොට එනකොටම ඔයගොල්ලෝ එතන පෙන්නලා අතහැරෙනවා. එනකොටම පෙන්නලා අතහැරෙනවා. ඔයගොල්ලෝ නාම කොටස අතර දාන්න වෙලාවක් නැතුව යනවා කවදා හරි. අන්නේ තත්ත්වයට ඔයගොල්ලෝ එනවා කවදා හරි. වේගයට එනවා. අන්නේ වෙනකන් ඔයගොල්ලෝ මේක නොකඩවාම සිහියෙන් දිනු කරගෙන යනවා. ඒකට මහානදම් පුරන්න වෙනවා. ඒකට ඉතින් මහානදම් පුරන්න වෙනවා පැත්තකට වෙලා. ඒ ඇතුළේ ඉඳගෙනත් මහානදම් පුරන්න වෙනවා. ඒ කියන්නේ අර ගෙඩිය දකින්නකොට දැන් අර කටුයි ඕවයි එනකොට කොස් කිව්වොත් නෙමේක වෙන්නේ. නැත්තම් නෑනේ කොටට දෙනම දැම්මොත් නේ වෙන්නේ ඔය එකක් යකාවක් පල්ලන්නේ. එතෙන්ට එනකම්ම අපි සිහිය දිනු කරගෙන ගිහින් තියෙනවා. මුලින් නාම රූප වෙනවා ඒක අතහැරගෙන යනවා මුල්වක් කියලා පෙන්නගෙන යනකොට සිහිය දිනු වෙනකොට අකාලික වේගය ලඟ වෙනකොට අන්න නාම කොටස අතර දාන්න කලින් මේක පෙන්නලා දැකලා අතාරින්න පුළුවන්කම එනවා කවදා. ඒන කම්මන කඩවා යන්නේ. කවදා හරි මේ රූපයක් පාල වෙන්නේ නැති තැනකට අපි වැටෙනවා. අන්න එතන යෝනිසෝ. මන ඉපදෙනම තැන. මානසිකාරයේ ක්‍රියාත්මක වෙන තැනටම අපි යනවා. අන්න යෝනිසෝ. අන්න එතෙන්ට අපි ගියා නම් තමයි සම්පූර්ණයෙන්ම නාම රූප විද්‍යා තණ්හා ක්‍රියාත්මක නොවන තැන. අවිද්‍යා තණ්හා ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් එතන සිතක් කරන්නේ නැහැ. එහෙනම් හේතුඵල ධර්ම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හේතුඵල ධර්ම ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් මනුකුත් නැහැ. ලෝකෙකුත් නැහැ. මොකක්වත් නැහැ. අන්න නිවන අත්දැකීම. ඒ වෙනකම් මේ ගමන යන්නේ. ආවාරිට අපල වැටලා නැහැ. දැන් අර නිවන දැන් නාම රූපෙන් අපි අතාරින්න ඕනේ කියන එක. දැන් හරියට කිව්ව මේක. තව ගැටලුවක් මොකක්ද ඔයගොල්ලන්ට තියෙනවද? තියෙනවා මේ ගැටලුවක් තියෙන කයිද නාම රූපෙන්. දැන් මේගොල්ලන් මේ දෙන අතර තුන අතර දෙනා සාකච්ඡා කරලා මා ගැටලුවකට අහු වෙලා තිබුණා උතන. තියෙනවා කිසිම නැයිද මොකද කියන්නේ?
මෑණියනි දැන් විඥාන ළඟට නාම රූපනේ. ඒකන රූපේ ඒ නාම රූපේ තමයි අර පහළ වෙන මුලින්ම පහළ වෙන නාම රූප. නාම රූපේ. ඒකට ආය නාම රූපයක් වෙන්නේ නැහැ. මොකද මේ 12ම එකට පහළ වෙනවා. එකින් එක පිටිපස්සෙන් පහළ වෙනවා කියලා ගන්න එපා. දකින්න පහළ වෙනකොටම මේ ඔක්කොම පහළ වෙලා ඉවරයි. ඒ පහළ වෙන වේගය ඉක්මවා යන්න තමයි අපි මේ හදන්නේ. අපි යන්නේ ඒකත් ඉක්මවා යන්න මෙතන. ඉතින් මේක පයින් බෑ. පයින් බෑ. ප්ලේන් එකක් යනවා නම් ප්ලේන් එකේ වේගය ඉක්මවා යන්න ඕනේ. ඒක මගට යනකොට හැබැයි ඊමින් යනවා. මේක වැඩි දැන් අර ප්‍රමාණයට යනවා දැන් නාම රූපේ අර එතනින් යනකොට චුට්ටක් හිමි. ඒකයි ඔව් ආරම්භයේ ඉමින් ගන්න. ආරම්භයේ ඉමින් ගිහිල්ලා මේක නොකඩවා කරගෙන යනකොට ඉබේම වේගය වැඩි වෙනවා. ඉබේම වේගය වැඩි වෙනවා. අන්න ඒකටයි කෙවිතයි ලනුවයි ගන්න කිව්වේ අපි. ගුණායරෙන්නේ ඒකයි විශ්වාමලෝ මන්ත පාලනය කරන්නේ ආකට පයින්නකොට කෙවිතයි ලනුවයි පාවිච්චි කරා. සතිමේ පාල පාචන. කෙවිතයි ලනුවයි පාවිච්චි කරා. ගහ තමයි ගෙනියන්නේ. ලනුවයි අල්ලලා ඇදලා පාර කරන්න ඕනේ. ආන්න නැත්තම් කෙවිත පාවිච්චි කරන්න ඕනේ. අන්න එතකොට ආන්න තව මදිද සංසාරය ඇවිල්ලා. තව මදිද සංසාරය ඇවිල්ලා. තවත් විඳ යන්න ඕනේ. කවුද මේ ජීවිතේ සැප විඳලා තියෙන ඔයගොල්ලෝ අතරේ? සැප කියලා විඳින්න තියෙන දුක් තමයි. කවුද විද්‍යාවද? කවුරුත් සැප විඳලා නැහැ දැන් අවසාන කාලෙත් ඇවිල්ලා. තවම බැරි වුණාද අප විඳින්න? නේද? කවුරුත් කියන්නේ සැප විඳලා. සැප බලාපොරොත්තු වෙන්නේ ඉන්නේ තාම. මරණ මංචකේ බලාපොරොත්තු වෙන්නේ. ඒකනේ කියන්නේ දුක් විඳලා සැපක් හම්බ වෙයි කියලා. ඔය දැපලි. තව ටිකක් කාලය යනකොට දැන් අපේ වයසට එනකොට ඇවිදලා ඉන්න බෑ. නැගිටලා ඉන්න බෑ. ඒ වෙනකොට මොන දැපෙන්වත් ගන්නත් දෙන්නේ නැහැ. ඒ වෙනකොට මොනවද ඉක්ුණක් ගන්නන්නේ. ශරීරෙම දුකක් නෙමෙයි. මේක අදහරගන්න කොයි වෙලේද කියලා එතකොට ඉන්නේ. අධිවචන කියන්නේ රූපයක ලක්ෂණ ටික ලක්ෂණ ටික දාන. ඒක ලක්ෂණ දාන්නේ තර අමුගෙන් ආලා අපි ළඟ ඉස්සර කරගෙන තියෙන දැනීම. අන්න ඒක තමයි නාම කියන එකේ තේරුම. වේදනා සංඥා සංකාර කියන නාම කොටස් අතරේ තේරුම ඒකයි. එතකොට මේ කොහොම බොරුනේ අනුන්ගේ දැනීම නේද? ඈ? ඒක අනුන්ගේ දැනීම අනුන්ගේ කවුරු කියලා දුන්නු බොරුවක්. ඒගොල්ලෝ රැවටිලානි කියලා දුන්නු. ඇත්තනේ ඒගොල්ලෝ දැන් දැකලා නැහැ කවදාවත් දැකලා රැවටුණා මිසක්. මුළු සංසාරේ මොකටද? මේක එකින් එක වෙන්නේ නැහැ. ඔක්කොම එකසයි. ඒ උනාට ගැප් එකක් තියෙනවනේ. ගැප් එකක් තියෙනවනේ. හැම එකක් අතරම නිරෝධයක් තියෙනවා. මොකද හැම එකක්ම හේතුඵලයිනේ. හේතුඵල කියනකොට මේක වේගයක් විතරයි. ඒ වේගය ඉතුරු නැති වෙලා තමයි ඊළඟ එක ඇති වෙන්නේ. ඇති වෙනවා නෙමෙයි ඇති වෙන බවට රැවටි. එතකොට මේ දෙක හැම එකක් අතරම තියෙනවා මේ නිරෝධය. නිරෝධය වහලා තියෙන්නේ තණ්හාව. තණ්හාවේ නිරෝධය වහලා. ඒකයි බුදුහාමුදුරුවෝ මේක මහුම් කාර්යයක් කිව්වේ. මේවා එකට එකතු කරලා ගැට ගාලා. මේ එකක් හැම දෙකක් අතරම කොම්බාන බැඳලා. මේ හැම එකක් අතරම මේ කොම්බාන බැඳලා තියෙනවා. කල්පනායි තුන්කොනයි. ඒ ගැප් එකක් තියෙනවා කියන්නේ නියෝ. දැන් මේ 12 නාම රූප පහළ වෙනකොටම ඒක නැසෙනවා. පහළ වෙන බවට රැවටෙනකොටම ඒක නැසෙනවා. නැසෙනකොට නැසිලම යනවා.
ඊට පස්සේ ආය හට ගන්නවා. ඒ දෙක අතර එතකොට මෙන්න නිරුද්ධම වෙලා ගිහිල්ලානේ. නිරුද්ධම වෙලා යනවා නම් ඒ නිරුද්ධ වෙන මොහොතේ අවිද්‍යාවක් නැහැ, තණ්හාවක් නැහැ. ඒ වුණාට අපිට පේන්නේ නැහැ. ඊළඟට එන එකයි මේ දැන් මේකයි එකට ගැරෙනවා. එකට බැඳලා. අපිට බැඳලා වගේ පේනවා. නමුත් පේනවා. ඒතර නිරෝධයක් තියෙන්නේ. මේ තියෙන්නේ හැම එකක් අතරම නිරෝධයක්. ඒකයි අපිට ඕනෑම තැනකින් චක්‍රය කඩන්න පුළුවන්. ඒකයි එක එක්කෙනා නිවන් දැකලා තියෙන්නේ එක එක තැනින්. මේක අවබෝධ කරගෙන තියෙන්නේ. ඒ මොකද මේක එක තැනකින් කොතනින් හරි. එකම තැනක් නෙමෙයි. තමන්ට ලේසි කමටහනකින් කඩලා මේක. අන්න ඒකයි විවිධ විදියට මේක පැහැදිලි කරන්නේ එක එක්කෙනා. කෙනෙක් කියන විදිය නෙමෙයි අනිත් එක්කෙනා කියන්නේ. යන්නේ එක තැනකට පාර වෙනස්. විවිධ පාර. දැන් හරිද නාම රූප ගැටි? ප්‍රායෝගික යෙදෙනකොට තමයි ගැටලුව වෙන්නේ. එහෙම කියන්නේ පානත් ඔය මායාවට තමයි යවෙලා ඔය රූප ලියා ගන්න බැරුව සත්‍ය දඟලන්නේ සංඛාරයන් ඔබ ලියා ගන්න බැරි. අපි මොකටද වෙලා සංඛාර ගමන්නේ? මෑණියනේ දැන් නාම කොටස එන්න කලින් රූපය දැකලා කඩා ගන්න එක කිව්වනේ. ඒක ලේසි. ඒකවල මෑණියනේ විඥාන තියෙනවනේ. ඉතින් විඥානයේ විශාලේ නාම නාම රූප කොටස් අතර මේවා දෙන්නේ රූපේ විඥානයේ දුන්නට මේ මොහොතේ අපි රූපේ පිළිගන්නේ නැත්තම් ඒකනේ නාම රූප විඥාන කියන්නේ ආයි නේද? එතන රූපේ වේදනාවක් කියලා පින්නනවා නාම කොටස් අතර දෙන්නේ නැහැ. එතකොට මේ වර්තමාන විඥානය හටගන්න විදියක් නැහැ. අතීත විඥානයේ දුන්නට රූපය වර්තමාන විඥානයකට එන්නේ නැහැ. දැන් බැන්නේ අදිවචන නොදී වගේ ඒ කියන්නේ නාම කොටස් අතර නැහැ. එතකොට ඒක රූප විතරයි. ඔව්. අදිවචන නොදී මේක රැවටීමක්. ඔව්. මේක රූපයක් නෙමෙයි, ඇස රූප නෙමෙයි, මේක රැවටීමක්. මේක සමුදයක් විතරයි රැවටෙනවා විතරයි කියන බවට මේ අවිද්‍යාව දන්නාව ස්වභාවය කියලා පෙන්වනවා නම් දැන් මෙතෙන්ට වේගෙ තමයි දෙන්න ඕනේ. ඔව් නාම කොටස් අතර එන්නේ නැහැ. ඔව්. එතකොට උගක් වෙලාවට එන්නේ නැහැ නෙමෙයිනේ රූපේ විතරනේ අපට එන්නේ. රූප එනකොට ඒකේ නාම රූපේ නාම රූපේ දැන් අපිට අපිට පේන්නේ කෙලින්ම රූපේ ඉස්සර. ඒක පේනකොට අපි කියනවනේ කොස් කියලා. ඔව්. කොස් කියන්නේ කට පේන්න ඕන, ගෙඩියේ පාට පේන්න ඕන, එල්ලෙනවා පේන්න ඕන කයි. ඔක්කොම පේන්න ඕන අපි අපගෙනියට කොස් කියන්නේ නැහැ. නාම කොටස එන්නේ ඉස්සරලා සත්‍ය ඇත්ත දෙන්න ඕනේ. ඔව් නාමයේ කොටස් අතර එන්නේ ඉස්සර අදිවචන දෙන්න කලින් රූප කොටසෙන්ම කඩගන්නවා. ඒකත් බොහොම පහසු තැනක් කියලා බුදුහාමුදුරුවෝ පෙන්වනවා ඒක දැන්. ඒ කියන්නේ අපි දැන් කතා කරුවත් ඒ විදිහට තමයි වෙන්න ඕනේ. ඒ කියන්නේ එතනින් කඩාගත්තොත් මේක භවචක්‍රයේ ගොඩනගන්නේ නැහැ කියලා බුදුහාමුදුරුවෝ පෙන්වලා තියෙනවා. ඒතර පොඩ්ඩක් සරල වෙනවනේ. ශාස්ත්‍රඥයන් මේ ටික ඇවිදිලා නැහැ. වර්තමානයේ විඥානය ගොඩනැගිලා නැහැ නේද? අතීත විඥානය දෙනකොටම බොරුව වර්තමානය ගොඩනැගිලා නැහැ. අරක පොඩ්ඩක් හරි අල්ලගත්තොත් තමයි නාම කොටස් හතර ඉන්නේ. එන්නේ. ඒකත් එක්ක අර මමයි සේරම එනවනේ නාම රූපය. ඉතින් බාහිර කොහෙන්ද මොස්ලිමියක් ගහේ වෙනවා. ඒක ගහේ මොස්ලිමියක් නෙලිය. වවුලකුත් එන්නේ නැහැ. ඒ වවුල දැන් දැක්ක විතරයි කියන්නේ මේ චක්‍රයට අහු වෙලා නැහැ. ඒකට බාහිර ලෝකයක් නැහැ. බාහිර ලෝකයක් නැත්නම් දකින්න කෙනෙකුත් නැහැ. මේ සේරෙන්න ගැලවිලා. දැක්ක රූපේ නාම කොටස දුන්නේ නැහැ. ගැටෙනකොටම එතනින්ම ඉවර කරා. එතකොට නාම කොටස් හතරක් නැහැ. නාම රූපයක් හටගෙන නැහැ. එතකොට
මම ඇවිදිලා නැහැ. මම ඇවිදිලා නැත්තම් බාහිර ලෝකේ ගහක් දැකලා නැහැ. කොස්ගෙඩියක් දැකලා නැහැ. බාහිර ලෝකේ කොස්ගෙඩියක් දැකලා නැත්තම් අර දෙක අතර ගමනක් නැහැ. මමයි කොස්ගෙඩියයි අතර ගමනක් නැහැ. එතකොට ඒකත් ඇස ඉපදෙන වෙලාවෙම ඇස එතකොට එතන එළියක් වෙනකොට දකින්නකොටම රූප පහළ වෙයි. රූප පහළ වුණාට වැඩක් නැහැ. ඒකට නාම කොටස් අතර දෙන්න එපාය. අඳුරගන්න නම් දැන් අඳුරගන්න විදියක් නැහැ නේද? ඒක එතනින්ම ඉවර කරනවා. එතන දැක්කොත් දැක්කා විතරක් කරනවා. දැක්කොත් දැක්කා විතර නම් ඒ නොබ හටගන්නේ නැහැ බාහිය. එතන ඔබ හටගන්නේ නැත්තම් බාහිය දැකීම තුළ ඔබ මෙතනක් නැහැ බාහිය. ඒ දෙක අතරක් නැහැ බාහිය. එහෙනම් ඔබ කොතනකවත් භව චක්‍රයේ තුල නැහැ. භව චක්‍රයක් නැහැ. භව චක්‍රයක් නැත්තම් ඔබ එතන නැත්තම් බාහිය ඔබ දුකෙන් නිදහස්. අනසින් ගන්න හැටි කියලා දුන්නා. දැන් එතකොට අවිද්‍යාව පහළ වෙලාද? දැන් නමස්කාරයේ තුල මේ මොහොතේ මනසේ අවිද්‍යාව පහළ වෙලාද? තණ්හාව ක්‍රියාත්මක වෙලාද? මුලාව පහළ වෙලාද? ද්වේෂය පහළ වෙලාද? දැන් ලෝභ දේශ මොහ පහළ වෙලා නැහැ නේද? අවිද්‍යාව තණ්හා නැහැ නේද? කෙලෙස් නැහැ නේද? කෙලෙස් නැත්තම් බාහියකෝ නැහැ. බාහියක් නැහැ. ඒතකොට කෙලෙස් පහළ වෙලා නැත්තම් දිට්ඨිච අනුපගම සීලවාණයෙන් සිල් රැකලා නේද උතන? කිසිම දෘෂ්ටියකට ඇවිදලා නැහැ. ඇස රූප තියෙනවා කිව්වොත් දෘෂ්ටියක්. ඇස තියෙනවා කිව්වොත් දෘෂ්ටියක්. රූප තියෙනවා කිව්වොත් දෘෂ්ටියක්. එදක ස්පර්ශ වෙලා ගිරියක් දැක්කා කිව්වනම් දෘෂ්ටියක්. මම දැක්කා කිව්වනම් දෘෂ්ටියක්. බාහිර ලෝකයක් කිව්වනම් දෘෂ්ටියක්. නේද? මම අඳුරගත්තා මේ කොස්ගෙඩිය කිව්වනම් දෘෂ්ටියක්. නේද? විඥාන දැනීම. නේද? මේ කොස්ගෙඩිය කාට පිළිලා හොඳටම කියලා කිව්වනම් අන සලආයතන යන ස්පර්ශ වෙලා. ඒක දෘෂ්ටියක්. නේද? එතකොට හොඳට සුවඳ යනවා දැන් නම් මේ කැඩිය කිව්වනම් එන්නේ කිව්වනම් වේදනාව විඳලා. අන දෘෂ්ටියක්. නේද? එතකොට තණ්හාව පහළ වෙලා. අන්න එතකොට උපාදාන වෙලා. උපාදාන ඥාන දෘෂ්ටිය. උපාදාන වෙන්නේ මේ නාම රූපේ උපාදාන කරගෙන තියෙන්නේ. ඒක ප්‍රවෘත්ති දෘෂ්ටිය. එතකොට ජරා මරණයටපත් වෙලා තියෙනවා ස්කන්ධ පහළ වෙලා. මමයි කියලා පිළිගත්තා. තණ්හාමාන දිට්ඨි වලින් මේක පිළිගත්තා. තණ්හාමාන දිට්ඨි වෙනකොට මම මගේ ආත්ම වෙනකොට ඒක දෘෂ්ටියක් වෙලා. කාලයට වෙලා දෘෂ්ටියක් වෙලා. බාහිර ලෝකේ කියලා දෘෂ්ටිය වෙනවා. දැන් දෘෂ්ටි කොච්චරද උතන? අන්න දෘෂ්ටි කාන්තාරයක් තිබුණා. දෘෂ්ටි විසුවකයක් තිබුණා. දෘෂ්ටි ජාලයක් තිබුණා. දැන් බලන්න මොන දෘෂ්ටි සම්භාරයක්ද කියලා මෙතන. ඉතින් මොන දෘෂ්ටි ඔක්කොම කැඩිලා යන එක තමයි සක්කාය දෘෂ්ටිය කියන්නේ. ඔක්කොම කැඩිලා ගියා නම් අන්න ඒක ශරීරය සක්කාය දෘෂ්ටියෙන් නිදහස්. මෙන්න දැන් රූපේ පේනකොටම සංඥා මිරිගුවක් කිව්වත් හරියන්නේ. ඔක මිරිගුවක් කියලා පෙන්නලා අතාරිනවා. වෙන්නේ නැහැ ඕක එක. මිරිගුව කියන්නේ තියෙන බවට රැවටෙනවා මිසක් තියෙනවා නෙමෙයි එකක් එනවා නෙමෙයි. ඒ බවට රැවටෙනවා. ඒක වෙනවා නේද? බාහියටත් කිව්වේ මේ රූපේ නේද මේ? ඔව්. අර රූපේ නෙමෙයි. බාහිර රූපේ නෙමෙයි. ඒකල සංඥා මිරිගුවක් කියලා ඇත්ත පෙන්වලා දෙන්න ඕන නම් රූපෙට පෙන්වනවා වගේම නේද? රූපෙට පෙන්වනවා. ඔක රැවටීම. ඇත්තටම ඔක එකක්වත් ඇත්ත දිනවද? ඔක්කොම රැවටීම කොටක් නේ. ඔය පටන් ගත්ත තැන ඉඳන්ම රැවටීමනේ. ඒකනේ දැන් ඔය රැවටෙන ආකාරය මේ විදියට කියලා දුන්නේ. දොළොස් ආකාරයකට කියලා දුන්නේ නැතුව අපිට ඒක තේරුම් ගන්න බැරි නිසා. අන්තිම සතියේ ඕකනේ මේ ආදලා දුන්නේ අපිට. මෙන්න මෙහෙමවත් කියලා දෙන්න ඕනේ කියලා. දැන් ඒකත් එක්කම අනුගේ දැනීම අනුගේ දැනීම. කියා දෙන්නේ ඒක. ඒකේ මුල වෙන්නේ කියා දෙන්නේ. ඔයගොල්ලෝ පඩි ගන්නෙත් ඕකේ ඔය විදියටම තමයි. මාසයක් උගන්නලා පඩියක් ගන්න මාසෙ අන්තිමට ඔය බොරුම කරලා.
ටිකම කරලා. අමාරු වෙලා. නේද? ළමයි පැත්තට ආටනවා නේද? යොමුමනේ කියලා ඉන්නේ. ඔයගොල්ලෝ ඉගෙන ගත්තේ කියලා කැම්පස් වල ට්‍රේනින් වල ඔය කරුවම තමයි. පණි දීලා තවලා ලව්ව කරන්නේ ඕගොල්ලෝ තමයි. ලෝකේ පැවැත්මට ඉතින් ඔයගොල්ලෝ තමයි ඕනේ. ඒක තමයි පවතින්නේ. අම්මා ගැන දුක හිතෙනවා. කලෙට බලද්දී අම්මා නැති. අම්මා දන්නේ නැති කමනේ. අම්මා සැලමින් ඉන්නේ අපි නම් මොනවා හරි අහගන්නවා. අම්මට දැන් කියලා දෙන්න බෑ. සම්මා සම්බුද්ධරේ පහළ වෙන්නේ මෙන්න මේ බොරුවට පෙන්නලා දෙන්නේ. මේ බොරුවෙන් ගැලවුණු ගමන්ම එතන තියෙන්නේ නිවන. ආයි හොයන්න නිවනක් නෑ. මේක අතහැරියා නම් මේ රැවටීම ඔප්පු කරලා ඔබ පෙන්නන්නේ සම්මා සම්බුද්ධරේම පහළ වෙන්නේ. මෙතන හරියට අල්ලගත්තා නම් වටේ යන්න ඕනේ නැහැ. වටේ යන්නේ. රවුමක් කැවිලි ඕනේ. ඒතකොට මුළු ජීවිතේම මේ හැම මොහොතකම ඔය නාම රූප මායාව පස්සේ නේද නෙදුවන්නේ. ඒක නේද විඥානයේ මායාවක් නේද? දැන් ඔය ස්කන්ධ පහ උදාහරණ විස්තර කරේ මොකක්ද? තියෙනවා දෙතන යම. හරයක් නැහැ. මේ බුබුලක් හරයක් නැහැ. මිනිබුවක්. කේල් කඳ අරටුවක් නෙමෙයි. මායාව. ඕකනේ දැන් මේ අල්ලගෙන යන්නේ සංසාර ගමන. ඔය නාම රූපය අල්ලගෙන සංසාර ගමන යන්නේ. දැන් බලන්න කොයි විදිහකට මේ කියලා දීලා අපිට. එනනම් එතකොට ඒ ටික නේද ඔය අදි වචන ටික. ඔව් අදි වචනේ ඔය පැහැදිලි වෙන පැහැදිලි කරලා දුන්නා. ඒව තමයි මේ ඔක්කොම එකතු කරලා බලනකොට හැප්පෙනවා කියන්නේ. බලනකොට දැන් ආයෙ මොකක් හරි ගැටලුවක් එනවනේ. ඒක අර හරි කියනේම මෑනියෝ දැන් එහෙම බලනකොට වෙන වෙනම පෙන්නනවා. එතන. ඒ අනිය තමයි ඔක්කොම දෙන්නේ. තණ්හාව. එතකොට ආයෙ පටලවනවා. දෙකට යනවා නැත්නම්. ඒක තමයි තණ්හා මාර්ගය කියන්නේ. ඔය ඇස්සේ සමබැත්තකුත් වෙන්නේ. සමාධියක් ඇවිල්ලා වෙන පැත්තක් වෙන්නනවා. පාපරේ සැපකුත් දෙලා. ඒකට එක පාඩේ එකට හැරෙයි. ඔය තණ්හා මාර්ගයේ ස්වභාවය. සිවුම එනවා හැම වෙලේම තණ්හා මාර්ගය අපිට වරද්දනවා. ඒකත් දැනගෙන තමයි අපි පිටගෙන යන්නේ. විදින්ති වරද්දනකොට ඉක්මනට බණක් අහනවා. පොත් කරලා තියෙන එකක් අහනවා. ආයෙ නෝ කියන්නේ.
ගැටලු. දැන් බලාගෙන යන්න බලනකොට ගැටලුවක් ආවොත් කියන්න. මොකක් හරි කරන්න බෑ. පැහැදිලි නෑ. ඒක කියන්න. අඳුල්ලා දුන්නානේ රූපේ පේනවා කනට ඇහැට පේනවා කනට ඇහෙනවා කියලා. එතකොට එදා නේද පළවෙනි වතාවට මනසේ ඇහැ රූප පහළ වුණේ. එදා නේද පළවෙනි වතාවට ඇහැ රූප පහළ වුණේ. කන ශබ්ද පහළ වුණේ. නාසය ගන්ධ පහළ වුණේ. දිව රසය පහළ වුණේ. කය පහස පහළ වුණේ. මන ධම්ම පහළ වුණේ එදා නේද? එදා ඉඳලා නේද අපි රැවටෙන්නේ. නේද? එදා ඉඳලා රැවටෙන්නේ. එදා ඉඳලා රැවටෙන්නේ කියන්නේ අපි තවම මේකට අහු වෙලා. නේද? එතකොට මේ මොහොතේ රූපය දකිනවා කියන්නේ මනසේ රූප පහළ වෙන්න ඕනේ නේද ඉස්සල්ලාම? මනසක මොනවා හරි පහළ වෙනවා නම් ධර්මයක් මොනවා? ඒක පටිච්ච සමුප්පන්න ධර්ම. ඒක පටිච්ච සමුප්පන්න. පටිච්ච සමුප්පන්නයි කියන්නේ හටගත් බවට මුලාව. හට ගන්නව නෙමෙයි හටගත් බවට මුලාව. එතකොට ඇහැ පහළ වෙලාද? රූපේ පහළ වෙලාද? දෙකම පහළ වෙලා නේද? ওই දෙක ස්පර්ශ වෙනකොටනේ රූපයක් කියලා කොටසක් පහළ වෙන්නේ. ඇයි රූපයි ගැටෙන්න එපා රූපයක් පහළ වෙන්නේ. නේද? දැන් ඔක හේතුඵල ධර්මයක් කියලා අපි දන්නවද? දන්නේ නේද? මනස රැවටිලා නේද? ඒක රැවටුණු මනසක් නේද අවිද්‍යාවෙන් බැවුනේ. ඒතකොට මනස දන්නේ නැහැ මේ රූපයක් නැහැ කියලා. අස රූප බොරුවක් කියන්න දන්නේ නැහැ. දන්නේ නැත්තම් අස රූප පිළියන. මනස රැවටිලා. තේරුණාද ඒක? රූපයකටයි ඇහැකටයි රැවටිලා. ඒ මේ ඇහැට නෙමෙයි. මනසේ හට ගන්න සමුදය වෙන බොරුව. රැවටෙන බොරුව. තේරුණාද? ඔක්කොම රැවටෙන බොරු මේ. එතකොට ඕක රැවටීම බව නොදන්නා තෙක් ඇස රූප පිළියන. ඔන්න රූපේ ඔතනින් එන්නේ. ඔය දෙක ගැටෙනකොට රූපයක් පහළ වෙනවා. ඔව් එතකොට වෙන්නේ නැහැ. වෙන බවට රැවටීම. මේක මනසේ නෙවෙන්නේ. හේතුඵල ධර්මයක් නේ. හේතුඵල ධර්මයක් තුල පහළ වෙන්නේ නැහැ. අන්න එතකොට පහළ නොවි පහළ වෙන බවට රූප දැන් රැවටිලා තියෙන්නේ. අසක රැවටිලා රූපත් පහළ රැවටිලා. එතකොට දැන් මේ රූපයට ඕනේ අඳුනගන්න ක්‍රමයක්. අනිත් වලින් මේ රූප වෙන් කරගන්න ඕනේ. අන්න එතකොට නාම කොටස් මෙතෙන්ද දාන්න. ඒක දාන්නේ අතීත තණ්හාවම තමයි විඥාන දැනීමම තමයි. අන්න එතකොට ඕක ගෙඩිතිය ඕක ගෙඩිය කටු තියෙනවා. ඇතුලේ මදයක් තියෙනවා. ඒව කන්න පුළුවන්, සම්බන්ධ පුළුවන්. අර කොහොම දෙන්නේ? ඕක අඹ, ඕක මේ අන්නාසි, ඕක පිටපැත්තේ කටු තිබුණාට ඇතුලේ බෙන් රසයි ඔක්කොම අර රූපයට දානවා වචන. අන්නේ තණ්හාවමයි දාන්නේ. අතීත තණ්හාවමයි දාන්නේ. අනුගෙන් අහලා දැනගත්ත දැනීම කියන විඥාන මායාව තණ්හාව තමයි ඒ දාන්නේ. අන්න එතකොට නාම කොටස් දෙනවා. මේකට අදිවචනයක් දීලා රූපයට අදිවචනයකින් මේක අඳුන්වලා දෙනවා. රූපේ මොකක්ද කියලා අඳුන්වලා දෙනවා. අන්න ඒකට තමයි වේදනා සංඥා සංකාර විඥාන. එතකොට දැන් අපිට රූප වේදනා සංඥා සංකාර විඥාන කාම පාල වෙලා. දැන් ඒකට අදිවචනකින් අඳුන්වලා දෙන්න නාම කොටස් හතරකින් අඳුන්වලා දෙන්න රූපයක් තිබුණාද? රූපයක් නැතුව නේද මේ වැඩේ වෙලා තියෙන්නේ. එතකොට මේ බොරුවකට නේද අහු වෙලා තියෙන්නේ. ඒකයි බුදුහාමුදුරුවෝ පෙන්න දුව දියේ බුබුල මිරිඟුවක් ඒකදක් මායාවක් කියන්නේ. දැන් රැවටීම විතරයි නේද එතකොට? නේද? ඔන්න ඕක තමයි නාම රූප කියන්නේ. දැන් නාම රූපයක් පාළ වෙලා. නාම රූප. දැන් ඒක ලෝක ඇත්තටම නාම රූපයක්ද? ඇත්තටම චිත්ත රූපයක්ද? රැවටීමක් නේද? ඒකෝට චිත්ත රූපයක් නැතුව නාම රූපයක් නැතුව ඒකට අවශ්‍ය ඔක්කොම සම්පාදනය වෙලා නේද අතීත තණ්හාවෙන්. එතකොට නේද මේ සිත රැවටෙන්නේ? සිත නේද රැවටෙන්නේ? එතකොට මේ අතීත තණ්හාවක් බොරුවක්ම නේ. බොරුවක්. ඔව්. බොරුවක් මේ හදලා දෙන්න දඟලන එකක්. බොරුවක්.
මෙතන හේතුඵල වශයෙන් බොරුවක්. ඒ බොරුවකට අහු වෙලා තමයි මේ අපි දැක්ක වුණා පෙවුණා කියලා අඬන්නේ දොඩන්නේ තරහ වෙන්නේ සතුටු වෙන්නේ ඔක්කොම කරන්නේ ඔතන ඔය බොරුවට අහු වෙලා. අපිට ඕක මනස වෙන බොරුවක් කියලා තේරෙන්නේ නැහැ. ඒ නොතේරෙන්නේ අවිද්‍යාව නිසා. ඔව්. දෙකම එකයි. ඔය බොරුවට අහු වෙලා තමයි අපි රැවටිලා තියෙන්නේ හැම මොහොතේම ඔක වෙනවා. නෑ නෑ නංසන්නේ. දැන් මෙහෙම එකක් දැක්කහම මේක නෙමෙයි අපි දකින්නේ. නෑ මේ දැක්කහම නෙමෙයි මේ ඔව් දැක්කහම තමයි වන්නේ. ඔව් මේක ගැටෙනකොට මනසේ වීදුරුවක් අතීත තණ්හාව හදලා දෙනවා. ඒ අතීත වීදුරුවක් නිසා මේ වීදුරුව නෙමෙයි. මේ වීදුරුව බලන්න බෑ. එතකොට ඉන්නේ ඒක හිතන්නේ කොහොමද අපි විවර්ෂණය කරනකොට හිතන්නේ කොහොමද ඒ මේ වීදුරුව පේන්නේ මතකයේ තියෙන වීදුරුව පරණ වීදුරුව විදිච්ච වීදුරුවක් නේ කවුද හරි ඒක දැන් නෑ වෙන්න තියදෙන ඒක තමයි මේ මතක් වෙලා ඉන්නේ ඒක හිතන්න ඕනේ අපි ඒවද තේරුම් ගන්න ඕනේ ඔක්කොම තේරුම් ගන්න ඔව් මේක දැකලා නෑ මේක කවදාවත් දකින්නේ නෑ මේක දකින්න බෑ එහෙම කරා මට බය හිතෙනවා හරියට දන්නේ මේක දකින්න බෑ පරණ වීදුරුවක් තමයි මේ අල්ලගෙන දාන්නේ මේක කියලා රැවටෙන්නේ ඒ රැවටෙන්නේ නාම රූපේ අහුවෙලා ඉඳ රැවටිලා ඉඳ විද්‍යාවේ අන්න ඒක නිසයි අපි එතකොට මේ ඔක්කොම නාම රූපේ තමයි ක්‍රියාත්මක වෙන්නේ ඔක ඒ නාම රූපේ තහවුරු කරන්න තමයි මේ 12ම පහළ වෙන්නේ මේ 12ම එතකොට බොරු මේ 12ම බොරු එතකොට අපි හැම මොහොතකම ඉන්නේ මේ බොරුව ඇත්ත කියලා රැවටිලා. මේ බොරුව ඇත්ත කියලා රැවටිලා. ඔව්. ඔව්. ඒ පරණ එක තමයි ආය අප්ඩේට් කරගන්න. එතකොට මම මේ තව ප්‍රශ්නයක්. දැන් ඔව් මේක දැකලම නෑ. මේක දැක්කනම් ඉතින් ප්‍රශ්නයක් නෑනේ. දැන් වර්තමාන මොහොතේ රූපේ පේනවා නම් අපිට ඉතින් ඒකේ ගැටලුවක් නෑනේ එතකොට. රැවටීමක් නෑනේ එතන. දැන් මේ රැවටීමක් කියලා කියන්නේ මේක නොපෙනී වෙන බොරුවක් අටහු වෙලා ඉන්නේ ඉඳන්නේ රැවටීම කියලා කියන්නේ. තේරුණාද ඒක? පැහැදිලිද ඒක? එතකොට අපි බොරුවකට අහු වෙනවද බොරුව අතාරිනවා? අන්නේ එකයි නාම රූප අතහැරලා දාන්නේ. නාම රූප අතහැරලා දාන්නේ බොරුවක් නිසා. මේ නාම රූපය අතහැරලා දානවා බොරුවක්. ඔය බොරුවට අහු වෙලා ඉන්නකම් අපිට සංසාරයෙන් ගැලවෙන්න බෑ. ඔය බොරුවට අහු වෙලා ඉන්නකම් මේ චක්‍රය පහළ වෙනවා. මේ චක්‍රය පහළ වෙනකොට මේක අනන්ත වාරයක් පහළ වෙනවා. පහළ වෙලා තණ්හා මාන දිට්ඨි පහළ වෙනවා. තණ්හා මාන දිට්ඨි කියන්නේ මම මගේ ආත්මය. එතකොට කාලයට අහු වෙලා බාහිර ලෝකෙට හැරිලා එතකොට මම වෙලා සක්කාය දෘෂ්ටිය කියන්නේ ඔන්න ඔය ටික. සක්කාය දෘෂ්ටිය නිදහස් වෙන්න බෑ නාම රූපේ තියෙනවා. ඔව් ඇත්තයි කියලා මේ පිළිගන්නවනේ. අවිද්‍යාව නිසා මේක රැවටෙනවනේ මෙතන. එතකොට අවිද්‍යාව තරණි මතකේ එනකොටම මතකේ කියන්නේ මලමිණියක් දන්නවනේ. එතනින් මත නාම රූප ගාවට යන්නේ නැහැ. ඒක අතාරින්න පුළුවන් නම් ඒක වඩා හොඳයි. ඒව නැත්තම් රූපේ පහළ වෙනකොටම මේකට විස්තරේ කතන්දරේ දෙන්නේ නැතුව නාම කොටස් අතර දෙන්නේ නැතුව නෑ මේක හේතුඵල ධර්මයක් මේක මේ සමුදය කිව්වට මේක සමුදය වගේ පෙවුනට රැවටීමක් විතරයි මේක පහළ වෙන්නේ නෑ මෙතන යමක් වේගය තුල පෙන්නලා ඒක අතාරිනවා නම් එතකොට නාම රූප හැදෙන්න බෑ. නාම කොටස් අතර ආවොත් නේ රූප නාම රූප වෙන්නේ. රූපයක් විතරක් ආවට නාම නෑ. නෑ නාම රූප දෙකම එතන නෑ.
නාම රූප දෙකම බාහිරින් එන්නේ නැහැ. මේ චන්දරාගේ අතීත මතකේ ක්‍රියාත්මක වෙනකොට තමයි නාම රූප සකස් කරලා එන්නේ. ඒකට අපේම අපි වෙන විදිහනවා නම් මේක මායාවක්, මේක අවිද්‍යාවයි, තණ්හාවයි කියලා එතනම ඒකටදීම ඉවරයි. එතනින්ම ඒක ඉවර කෙලියේ. දැන් තේරෙනවද ඒක? ඔන්න ඔතන තමයි අපේ මේ භවය ආරම්භ කරන්නේ. භව චක්‍රයේ ආරම්භය. ආරම්භයෙන් අපිට කඩන්න පුළුවන් නම් අවිද්‍යාව පෙන්නලා තණ්හාව ෂේ කරගන්න ආරම්භයෙන්ම පුළුවන් නම් අපිට මේ චක්‍රය යන්නේ නැහැ ඒක. චක්‍රය යන්නේ නැත්නම් සක්කාය දෘෂ්ටි එන්නේ නැහැ. බැඳෙන්නේ නැහැ උතන සංයෝජන වලින්. දැන් මේ සංයෝජන වලින් දෘෂ්ටි ජාලයක් හැදිලා ඒක සංයෝජන 10කනුත් බැඳිලානේ තියෙන්නේ. ඉතින් ලෙහන්න බැරි තරමට හේතුඵල ධම දෘෂ්ටි වෙලා ඒකේ සංයෝජන වලින් බැඳිලානේ අපි. ඒ ගැටේ ලියා ගන්න බැරුවනේ මේ සංසාර ගමන කියන්නේ මෙච්චර දුර. ඔක ලියා ගන්න බැරුවනේ. ඔක ලියා ගන්න හින්දා තමයි අපි මේ උත්සාහ කරන්නේ. හරිද? හැම මොහොතෙම සිතක ක්‍රියාත්මක වෙන්නේ හේතුඵල ධම. වෙන මොකුත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සිත කියන්නේම හේතුඵල ධම. එතකොට අපි සිත නෙමෙයි බලන්නේ හේතුඵල ධම. අපිට ධර්මයයි දකින්න ඕනේ. මොකද අවිද්‍යාව තණ්හාව ක්‍රියාත්මක වෙන්නේ ධර්මය. සිතත් අරකට රැවටෙනවා. ඕක රැවටුණු සිතක් මෝහයටපත් වුණු සිතක් මේක. ඔය මම නෙමෙයි රැවටෙන්නේ සිත. ඔය මොහොතේ හට ගන්න සිත මේ රැවටෙන්නේ. ඔය ධර්මයට රැවටෙන්නේ සිත. ඉතින් අපි ධර්මයේ තමයි හොයන්නේ. ඒකට වැරදි දරා සිටීමට මුලා. ඒකයි සම්මා සම්බුදු දෙවියන් මේක පෙන්නලා දෙන්නේ. වෙන කිසි කෙනෙකුට මේක ඔප්පු කරලා පෙන්වන්න බෑ. බෑ කොහේ හොයන්නද මේක? කිව්වට පිළිගන්නත් බැරි තරම්නේ. දැන් කියලා දිලා තේරෙන්නේ තේරෙන්නේ නැහැ. ඒක දැන් මේ කොහොමද ඔය මෑණියන්සේ දැන් ඒක කියලා දෙන්නාම දැන් නෑ. දැන් මේ අහගත්තු දැනීමනේ. ඔව්. අන්න දැන් එතකොට ඕගොල්ලන්ගේ තුලට හැරිලා මෙහෙම වෙනවද? මේ විදිහටද මේ නාම රූපේ පහළ වෙන්නේ? මේ විදිහටද මේ නාම රූපේ පහළ වෙන්නේ? ඒ කියන්නේ සක්‍රිය යන්න දෙමින්ද කඩමින්. මේම පහළ වෙනවද? මේක වෙන්න පුළුවන්ද? මේකද අවිද්‍යාව. මෙතරණි මුලාව. මේකද මුලාව. ප්‍රශ්නාර්ථයෙන් බලන්න ඕනේ. හැරිලා ප්‍රශ්නාර්ථයෙන් මේක හොයන්න. පිළිගන්න එපා. පිළිගත්තොත් අනුගේ දැනීමනේ. මං කිව්ව නිසා පිළිගත්තනේ. ඒක අනුගේ දැනීම. අනුගේ දැනීමෙන් මේක වැඩක් වෙන්නේ නැහැ. තමන් මේක විමර්ශනය කර හොයන්නේ. තමන්ගේ දැනීමෙන් මේක හොයාගන්න. තියෙනවනේ. ඒවා තේරෙනවනේ. තේරුණාට ඇත්තද කියලා බලලා නැහැ. බලනකොට තමයි අන්න නොදන්න තැන අහු වෙන්නේ. විමර්ශනය කරන්න ඕනේ. එතකොට තමයි නුවණ එන්නේ. තුනපි රූපය ගැනම අරගෙන විමර්ශනය. මනේ පහළ වෙන රූපය ගැනම විමර්ශනය කරන්න. එතකොට තමයි තමන්ගේ නුවණ පහළ වෙන්නේ. නුවණින් තමයි මේක දකින්නේ. තමන්ගේ නුවණ පහළ වෙලා එතනින් තමයි මේක දකින්නේ. නුවණ පහළ වෙන්නේ විමර්ශනය ඕන. ඒ විමර්ශනය කරමින් අපි ඉන්දියට අපිට දැන් බල්ලෙක්ගේ සද්දය වුණා. ඉච්ච ගමම්ම අර විමර්ශනය කරලා බලපස්සේ මම නම් බලලා චිත්ත රූපේ දැක්කා. එතකොට ඒක අතහැරියා. නම් චිත්ත රූපේ දැකලා අතාරිනවා. ඒක අතාරින්නේ යනවා. අපි ඉන්නරේකේ සත්‍යයනවා. එතකොට ඒක අතහැරියේ. ඒක ඇහුණු ගමම්ම අතාරිනවා. එහෙම කර කර යනවා. ඒක දේවල් මෙතෙන්ට එන්නේ නැහැ. ඒ වෙන්නේ මෙතෙන්ට එන්නේ නැහැ.
රැවටීමක් කියලා කියන්නේ හරියට නෙමෙයි හින්දා නේද? නැත්නම් මේක හරියට. ඒතර රූපේ බලලා දීම රැවටීමක් කියන්නේ ඇත්ත දෙයක් නෙමෙයි. ඇත්ත දෙයක් නෙමෙයි. ඒතර බලන එකක් නෙමෙයි. එතන බෙන්ඩයක් පහළ වෙනවද? ඒක රැවටෙනවනේ නාම රූපෙට. එතනින්ම අපිට ඔප්පු වෙනවනේ මේක රැවටීමක් කියලා. එනවාද බ්ලෙන්ඩරේ සද්දි කියලා කියනකොට ඉස්සර වෙලාවම හිතෙනවනේ බ්ලෙන්ඩරේ සද්දි කියලා. ඔව්. නෑ සත්‍ය. එතකොට බලන්න මේක කොහෙද තියෙන්නේ? එක මෙතනට පහළ වෙනවා. මේ අපිට ඔළුවේ හිතේ මැවෙනවා. මැවිලා එන්නේ සිතේ මැවෙනවා. සිතේ බ්ලෙන්ඩරයක් තියෙනවද? අන්න එතනින් පටන් ගන්න. මෙතන බ්ලෙන්ඩරයක් තියෙනවද? මෙතන තියෙන පුළුවන්ද බ්ලෙන්ඩරයක්? ඔබ කරකවන්න කරන්ට් එකෙන් මෙතන පුළුවන්ද? අන්න එතනින් පටන් ගන්න. ඒක විමර්ශනය. ඒක වෙන්න පුළුවන්ද? බල්ලෙක් මෙතන ඉන්නවද? බුරන්නේ. කොහෙද එතකොට මේක තියෙන්නේ? මේ රැවටෙනවා නේද? අන්න ඒ විදිහට මේක පෙන්න දෙන්න. එතන බොරුව බවම ඔප්පු කරන්න. ඒ බවම ඔප්පු කරන්න. මේ දෙක කියන එක ඔප්පු කරන්න. ඔව් ඒක ඔප්පු කරන්න. මෙතනම පහල කරන්න එපා. මේ කන් වලට ඇහෙන්නේ නැත්නම් මෙතනමනේ ඔය ඇහිලා තියෙන්නේ. මෙතන කොහොමද ඇහෙන්නේ? ඔය කන් තියෙනවද? අන්න ඔය විදිහට විමර්ශනය කර ප්‍රශ්න කර මේක හොයන්න. එහෙනම් බාහිරින් කියන ආන්නේ අපි මොනවා හරි හිතම ඔව් අපිම මේක බොරු හදා බලලා. දැන් මේ බාහිරින් සත්‍ය කාරණේ නැත්නම් අපි ඉන්නකොට විමර්ශනය කරන්නේ. ඉතින් දැන් එතකොට ආවේ නැත්නම් ඇයි මේක ආවේ? කොහෙන්ද මේක හදුනේ? කොහෙන්ද බල්ලා ඉන්නේ? කොහෙද බෙන්ඩේ තියෙන්නේ? කොහොමද ඒක සද්ද ඇහෙන්නේ බෙන්ඩේ? එනවද නැහැ නේද? නැත්නම් ඇහෙන්නේ කොහොමද? රැවුනා නේද? නෑ අන්න ඒක දැන් මේ සද්ද දෙකම ඇවිල්ලා නැතුව අපි විමර්ශනය කරන් ඉන්නවනම් ඇහෙන්නේ නැතුව ඒක විමර්ශනය කරන්න බෑ. බෑනේ ඔය එතකොට ඒක ළඟ තියෙන එක. එතකොට දැන් මාමගේ රටහන් දැක්කේ නැති දීපිනානෝ මෙතන එනවා. ඔව්. එතකොට ඒක නියමිකට හදන්න අපේ අපි දැන් ඉඳගෙන ඉන්නවා අපිට බාහිරින් සද්ද ඇහුනේ නැහැ. එතකොට අපි ගන්න ඕන අපේ ඇතුළේ එතකොට ඇහුණා වගේ දැනෙන්නේ ඇතුලෙන් ආදෙන්නේ. අන්න ඒක ඇතුලේ කොහෙද උවා? අන්න පෙන්නලා දෙන්නේ රැවටෙනවා නේද මෙතන තියෙනවා ඒක කතා. ඒක එනකොටම මෙතනින් හොයන්න ඕන. ඔව්. නැතුව බෑ. ඒක බලන්න. අයෙම එනවා බලන්න. අයෙම එකක් දෙන්න. මනේ තියෙන එකක් එනවා එතකොට. ඒක එතකොට ඒක විමර්ශනය. මේක කඩවාම විමර්ශනය කරන හැම මොහොතේම එනවා එන එක කඩවාම විමර්ශනය කරන්න. අතාරින්න බෑ උත. අතෑරියොත් ආයකට අහු වෙනවා. පෙන්නන්න ඕනේ මේ රැවටීම පෙන්නන්න ඕනේ. ලොකු වීරියක් ඕනේ. උදා පෑන් එක හැරෙවන හොඳ වෙන්නේ මගුරු කරගෙනවා නේද? ඒකේ මගුරු කරගෙන දැම්මම නම් බලීද? බලන්න. ඔව් ඒක තමයි කෑවා එක්කනේ. ඒක තමයි ඕනේ කරගෙනවා මගුරු. මේ වැඩියෙන් පෑන් එක වැඩිද? අර ස්ප්‍රේ කරන එක දීලා ආ වගමට අර ස්ප්‍රේ කරන්නේ දීලා ඒක නංගිලා වෙනවා ටිකක් එනවා. එනවා. එනකොට අපි හොයනවා මොකද්ද මේ වෙන්නේ? කොහෙද මේක වෙන්නේ? මලමිණියට ඕක එන්නේ නැහැ. මේ සිත පහළ වෙන අය අපිට නෙවෙන්නේ. මලමිණියට එකක්වත් තියෙන්නේ අපිට එනවා නේද? ඔව්. අන්නේ ඔහේ. තියෙන්නේ
ලෝකයේ සම්ද නිරෝධ හොයන්නේ. ඉක්මනට අපි අන්න ඉක්මනට ධර්මයේ දකින්න ඕන වෙච්ච ගමන්ම බැරි. ඉක්මනට ධර්මයේ දකින්න ඕන නම් ආයෙත් නෑ. ආයෙ චිත්ත රූප ළඟින් හෙල්ලෙන්නේ නැහැ. ආයි මට ඕනෙලා චිත්ත ඒක තමයි බලන්න. ආයෙ ඉක්මනට ධර්මයේ දකින්න ඕන නම් එතන මම. එතන මම. මට නෙවුනේ. අන්න බුදුහාමුදුරුවෝ පෙන්නුවා මේ ඕගතරණය කරන්න දඟලලා බෑ. අපි දඟලීමනේ තියෙන්නේ. අපි දඟලනවා නේගයි වැඩි. ඔය දඟලනවා ඉක්මනට දකින්න. දැකලුවත් ගිලෙනවා මිසක් ඕගතරණය කරන්න බෑ. එතකොට ඕගතරණය කරන්න දඟලලත් බෑ. එකතන ඉඳලත් බෑ. නිකන් ඉඳලත් බෑ. නැද නිකන් ඉඳලත් බෑ. මේක හොයන්නත් ඕනේ. දඟලලත් බෑ. නවතින්නත් බෑ. නවතින්නත් බෑ. අතුරු ගමන් ගිලෙනවා. දැන් ඕව නේද වෙන්නේ? දැන් හැම වෙලේම ගිලෙනවා. නවතිනවනේ පොඩ්ඩක් නවතිච්ච ගමන් ගිලෙනවා. ඔය ගඟේ ගිලෙනවා එතකොට. ඔබ හතරක් ගලන ගඟක් නේ ඔකේ ගිලෙනවා. නොනවති ප්‍රවේශමින් තරණය කරගෙන යන්නේ. ඒගොල්ලෝ කියපු එක මම වැරදිට තේරුම් ගන්න තමයි තමයි නිරෝධය බැලුවේ. ඒගොල්ලෝ පිළිති අකාලික බව ඒගොල්ලෝ කිව්වේ. මම තේරුම් ඒකට නිවන් දකින්නේ නේද? ඊළඟ ගැටේ මොකද්ද? නේද? යා අහගෙන ආවනේ මෑණියන්ගෙන් අර ප්‍රතිපිළිවෙ එතන බෙලඟින් කඩන්න. එයා කිව්වේ චන්දරාගේ නේද? මල්ට පුලින්. අවිද්‍යාවට විද්‍යාවදී අටකේ තුලින් විද්‍යාව දෙන්න ඕනේ. ඇත්ත කියලා කියන්න ඕනේ. ඒකනේ විද්‍යාව කියන්නේ. ඇත්ත කියනකොට මේ රැවටෙන මන පිළිගන්නවා. එතකොට මම ඉන්නේ නාම රූප දකින්නත් කලින්. එතකොට මේ ඒක ටික ටික උඩට ගිහිල්ලා දෙන්න ඕනේ. ඔව්. දැන් මෙයා කිව්වේ කෙලින්ම දෙන්න යනවා. එයා කිව්වේ නාම රූපේ දැකලා. ඒක හොයාගෙන යන හින්දා. දැන් ඔයා නාම රූපෙන් යන්න. ඉක්මන් වෙන්න එපා. ඉක්මන් වුණ ගමන් දඟලලා ගිලෙනවා. ඔබ තරණය කරන්න නම් දඟලලා බෑ. එක තැන ඉඳලත් බෑ. ඒක නෑ එයා දැන් එහෙම එයාට ඒක පුළුවන් නම් එහෙම. Tamanට පුළුවන් මෙතන. ඒක Taman මෙතන. ඒකයි මම එකපාරට මම හිතන්නේ බෑ අර වේගය ආවට පස්සේ එහෙම කරන්න පුළුවන්. ඒක පැහැදිලි වෙන්න ඕන එතන. එක එක්කෙනාට පැහැදිලි වෙන්නේ එක එක ගානනේ ඔබ කොහොමද මේ ඕක හතර තරණය කරේ? අහලා තියෙන ප්‍රශ්න බලන්නේ කාලේ මිනිස්සු ඇවිදින්න. අපිට හිතන්නවත් දැනෙනවද? ඔව්. හරි බුද්ධිමත් ප්‍රශ්න හරි බුද්ධිමත් සමාජයක් තිබිලා තියෙනවා. මේ රණ්ඩු කරන්න ආපු යක්කු අහලා තියෙනවා. යක්ෂයෝ අහලා තියෙන යක්ෂ මිනිස්සුયો ඉතින් මිනිස්සුනේ. ඒගොල්ලෝ අහලා තියෙන ප්‍රශ්න. ආලෝක ප්‍රශ්න ආලෝක. ඉතින් බලන්න. ඇවිදින් අහලා තියෙන්නේ ඔය වගේ ප්‍රශ්න. ඉතින් ඔය වගේ ප්‍රශ්න අහන්න මොන බුද්ධියක් තියෙන්න ඕනද? අපිට හිතන්න බෑනේ. නිදුකාණෙනි ඔබ කොහොමද ඔය ඕග හතර තරණය කරේ? අපි ඕග කතාවක් දන්නේ නැහැ. තරණය කියලා අපි බලන්නකො. අන්න ඉතින් ඒකනේ එදා සමාජයේ ඉක්මුගා රහතන් වහන්සේලා මාර්ගඵලලාභීන් මුගක් දීුනේ ඒකයි. බුද්ධිමතුන් වැඩි. බුද්ධිමතුන් වැඩි සමාජයක් එදා තිබුණා.
එතකොට දැන් ඇවිදින් ඇහුවා ඔබ කොහොමද ඕක තරණය කළේ? එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරා මම පීඩා සිටියෙත් නෑ දැඟලුවෙත් නෑ. ඔය දෙකම නැතුව මම ඕක තරණය කළා. පීඩා සිටියා නම් ඒත් ගිලෙනවා. නැවතිලා හිටියා. දැඟලුවා නම් ඒත් ගිලෙනවා. මං දැඟලුවා නම් ඒත් ගිලෙනවා. පීඩා සිටියා නම් ඒත් ගිලෙනවා. මං ගිලෙන්නේ නැතුව දඟලන්නෙත් නැතුව පීඩා සිටින්නෙත් නැතුව ගිලෙන්නේ නැතුව මම තරණය කළා. දැන් දඟලලා බෑ. ගිලෙන්න කියන්නේ ඔව් ඒ රාත්‍රියේ වැඩසටහන ගිලෙන්න ගියේ ඒකෙන් තමයි. දෙලාගේ වැඩසටහන තිබුණා. අන්ත දෙක අතර. පීඩා සිටියා නම් ගිලෙනවා දැඟලුවා නම් ගිලෙනවා. තේරුණාද? දැන් කාමසුඛාලිකාන යෝගයෙන් අපි කරන්නේ දඟලනවා. ඒ සැපේ පස්සේ දුවනවා ඊළඟ සැපේ පස්සේ දුවනවා. මේ පංචකාමයට අහු වෙලා දඟලන එකනේ අපි කරන්නේ. පංචකාමයට අහු වෙලා හැම වෙලේම දුවනවානේ අපි. ඒ තමයි කාමේශ. කාමහයට අහු වෙලා. ඔය දිත්තේ කියන්නේ ඔතනමනේ ඔය දෙකමනේ. එතකොට අත්ති කියලා මතාන යෝගයේ කියන්නේ ආත්ම දෘෂ්ටියේ පිහිටලා සියල්ල සම්පූර්ණයි කියලා. ඉතින් ආත්ම දෘෂ්ටියේ පිහිටලා ඉන්න භාවනා කරන අය නැවතිලා ඉන්නවා. භාවනා යෝගින් ඔව් භාවනා යෝගින් ඉන්නේ අත්ති කියලා මතාන යෝගයේ. ඒගොල්ලෝ ආත්මය තියෙනවා. ආත්මය යාපත් කරනවා. ඒගොල්ලෝ සක්කාය දෘෂ්ටිය කැඩෙන්නේ නැහැ නේ භාවනා. ධ්‍යාන පැත්තනේ භාවනා. සක්කාය දෘෂ්ටිය කැඩෙන්නේ නැහැ. භාවනා දෙකක් තියෙනවා ආර්ය භාවනා අනාර්ය භාවනා. ආර්ය භාවනාව තියෙන්නේ ආර්ය භාවයටපත් වුණා. අසෝවන් වුණාන් පස්සේ. පස්සේ ඒගොල්ලෝ එතන භාවනා කරන ප්‍රශ්නයක් නෑ. ඒ භාවනාව ඕක නෙමෙයි. ඒ භාවනාව ආර්ය මාර්ගයේ අනුගමනය කිරීම. ඔව්. ඒ කියන්නේ මේකම ඔව් මේක තමා තුලින් දැක තවදුරටත් ඔය මේ හේතුඵල ධාමයේ ගැඹුරු බල හේතුඵල ධාමයේ ගැඹුරු වෙයි. එතන තමයි ආර්ය භාවනාව. ආර්ය දැන් අනාර්ය දැන්. ඔව්. එතකොට අනාර්ය තමයි ධානය. ඔය ලෞකික ධානය ඔක්කොම අනාර්ය. ඒ වගේ සංයෝජන කැඩෙන්නේ නැහැ. සකල දෘෂ්ටිය කැඩෙන්නේ නැහැ. නෑ සක්කාය දෘෂ්ටිය විචිකිච්ඡා සීලබ්බත පරාමාස. එතනින් පස්සේ ආයි කිසිම දෙයකට හැරෙන්නේ නෑ වෙන අනුගමනය කරන සීල මාර්ග නෑ. සමාතුලින්ම මේක දැක ප්‍රහාණය කිරීම තමයි එතනින් එහාට කරන්න සීලබ්බත පරාමාස. දැන් මේ බුදුහාමුදුරුවෝ දේශනා කරන ධර්මයේ ගැන සැකයක් නෑ ඊට පස්සේ. මේක අවබෝධ කරගන්න පුළුවන් බව සංඝ ගුණය ගැන සැකයක් නෑ. සංඝ ගුණය සංඝ නෙමෙයි. එතකොට බුද්ධ කියන අවබෝධය ලබාගත හැකියමයි ස්ථිරවම කියන එක ගැන සැකයක් නෑ. බුද්ධ ධම්ම සංඝ ගැන සැකයක් නෑ. අන්න එතන ඉඳලා තමයි ශ්‍රද්ධාව අපිට පහළ වෙන්නේ. ඔය විචිකිච්ඡාව නැතුව ගියාම තමයි අපිට ශ්‍රද්ධාව පහළ වෙන්නේ. අන්න ඒකට තමයි විචිකිච්ඡා කියන සංයෝජනය බිඳිනවා කියන්නේ. ඒක බිඳිනවා උතනදී. සක්කාය දෘෂ්ටිය විචිකිච්ඡා සීලබ්බත පරාමාස. සක්කාය දිට්ඨිය වැඩිනකොට අනිත් දෙක නිකම්ම කැඩෙනවා. දෙක කැඩෙනවා. ඊට පස්සේ ඉතින් ඔය අරක හරි මේක හරි කියනවා පස්සේ දුවන්න හිතෙන්නේ නැහැ. විචිකිච්ඡාව නැති වුණාම බුරු පස්සේ යන්නේ නැහැ. අන්න ඒකයි වෙන්නේ. නැත්තම් ඉතින් පෘථග්ජන භාවයේ ඉඳගෙන හැම එකම හරි කියලා හිතෙනවනේ. දැන් ඔය ඉන්ටර්නෙට් එකේ යන බණ ඔක්කොම හරි කියලා හිතෙනවනේ. ඒක ඔක්කොම දෘෂ්ටි. සීලබ්බත පරාමාස කියන්නේ අන්න ඒව තමයි දෘෂ්ටි. දැන් ඒගොල්ලෝ කියනවා අපිරහත් කියලා. ඉතින් එතකොට පෘථග්ජනයයි හිතනවනේ මේ රහතන් වහන්සේලා තමා කියනවා. දැන් රහතන් වහන්සේලා කොච්චර ඉන්නවද ඉන්ටර්නෙට් එකේ? තෙරණිවරු ඉන්නවා, රහතන්
රහතන් වහන්සේලා ඉන්නවා. අරහත්වරු ඉන්නවා. සීලබ්බත පරාමාස වලම දැන් තියෙන මේ අපේ බෞද්ධ පන්තරවල ඔක්කොම වෙන්නේ ඒවට තමයි. භාවනා මධ්‍යස්ථානෙ සකස් කරලා තියෙන ඒව තමයි සීලබ්බත මරන්නේ. එතකොට කියන්නේ ධ්‍යාන බුද්ධ ධම්ම සංඝ ගැන සැක නැහැ. අවබෝධය ගැන සැකයක් නැහැ. මේ තමා තුළින් ධර්මයේ දැකීම පිළිබඳව සැකයක් නැහැ. සංඝ ගුණය පිළිබඳ තමා තුළ පහළ වෙන තමා තුළ බුද්ධ ධම්ම සංඝ ගැන සැකයක් නැහැ. තුනම පහළ වෙන්නේ තමා තුළනේ. බුදුදහම පහළ වෙන්නේ බුද්ධ ශාසනය පිහිටුවන්නේ තමා තුළනේ. අන්න ඒ ගැන සැකයක් නැහැ. ඒකට තමයි ශ්‍රද්ධාව කියන්නේ. ආදී ශ්‍රද්ධාව. ශ්‍රද්ධාව පහළ වෙන්නේ ඔය තුන කැඩෙනකොට සංයෝගය. දැන් ඔය තුන කැඩෙනකම් අර කහනකොට හිතෙනවා මේක ඇත්ත. අනිත් එක කහනකොට හිතෙනවා මේකනේ ඇත්ත කියලා. ඒව රැවටෙන්නේ අර විචිකිච්ඡා කැඩෙන්නේ නැති නිසා. අද අතරමං වෙලා ඉන්නේ ඒකයි. කොච්චර අතරමං වෙලාද? ඒ කියන්නේ ගුරුවරුන් පස්සේ යන්නේ නැහැ සීලබ්බත පරාමාස. නෑනේ දැන් අර මම කියලා පිළිසුත්‍ර ආනන්තර කර්ණී මෙතන කියනකොට ඒක කායන චිත්ත රූපේ ඇවිල්ලා යනවා. ඒක මැරෙන්නේ අවිද්‍යාව තුල. හයන්නේ ඉන්නේ අවිද්‍යාව තුල. විද්‍යා චිත්ත රූපයක් වෙන්නේ අවිද්‍යාව තුල. නැත්තම් කා කොහොමද මෙතන හැදෙන්නේ? රහ කොහොමද හැදෙන්නේ? නී කොහොමද හැදෙන්නේ? එහෙම බැලුවොත් හරිනේ. ඒක කොහොම අවිද්‍යාව. අවිද්‍යාව නිසා එහෙනම් මේක පහළ වෙන්නේ නැහැ. එහෙනම් කා පහළ වෙන්නේ නැහැ. රහ පහළ වෙන්නේ නැහැ. නී පහළ වෙන්නේ නැහැ. ය පහළ වෙන්නේ නැහැ. එතකොට එහෙනම් ඒ හතර පහළ වෙන්නේ නැහැ. ඒක අකුරක්වත් පහළ වෙන්නේ නැහැ. එතකොට ඒක බෝරුවක් කියලා තියෙනවා. එතකොට ඒවා පහළ වෙලා නෙමෙයි පහළ වෙන්නේ නැහැ. රැවටෙනවා විතරයි. නෑ අර කයන්න ඇහෙනකොට චිත්ත රූපේ කයන්න. චිත්ත රූපේ කයන්න වෙනවා නම් ඒක බොරුවක්. ඒක අවිද්‍යාව. අන්න එතකොට මේක අවිද්‍යාව මිසක් කයන්නක් නෙමෙයි. ඒ විදිහට චිත්ත රූපේ නැති කරන්නේ. වෙලා නැහැ රැවටෙනවා විතරයි. එතන වෙන තර කයන්නේ කියලා කියන්නේ අපිට මේක කියන්නේ බැටම කෙනෙකුට මේ කයන්නේ ආවා කියලා ඒක නිසා නෑ මේ රැවටෙන හැටි. දැන් ඔයගේ අර්ථ ඔය සූත්‍රවල අර්ථ අපි දන්න අර්ථ වලට ගොඩ වෙනස්. ඒ වගේ තියෙන්නේ අපි නිවන් දකින්නේ කොහොමද කියන්නේ? තියෙන්නේ අපේ ಗುಣ කොහොමද වෙනස් කරගන්නේ? අපි කොයි ಗುಣ වලටදපත් වෙන්නේ කියලා. නෑනේ අර්ථ හැම එකම සත්පුරුෂ ස්වභාවයෙන් තොරව තමයි දේශනා කරලා තියෙන්නේ. මමත් එක්ක ඉතින් මිදෙනවා. පුජ්‍යල භාවයෙන් මිදෙනවා. පුජ්‍යලයක් නෙමෙයි මෙතන හේතුඵල ධමයක්මයි කියන එක ප්‍රත්‍යක්ෂයි. ප්‍රත්‍යක්ෂ වෙනවා. තියෙනවා කියන දෘෂ්ටි කැඩෙනවා. ඇත කියන දෘෂ්ටිය කැඩෙනවා එතනින්. අර සක්කාය දෘෂ්ටිය කැඩෙනකොට ප්‍රත්‍යක්ෂ වෙන මොහොතේ තමයි මේක කැඩෙන්නේ. බලන්නම ඕනේ. සිහිය දියුණු කරන්නම ඕනේ. මේක ප්‍රත්‍යක්ෂ වෙනකම්ම සිහිය දියුණු කරන්නම ඕනේ. සිහිය තමයි ප්‍රධාන. ඔච්චරයි අඩුපාඩුව දැන්. පවත්වන්නම වෙනවා. හැම මොහොතෙම ගෙදර ගියත් ඔය ටික වෙන්න ඕනේ. තමන්ගේ දැනීමම වෙන්න ඕනේ. එතනින් දකින්න ඕනේ. බොරුවක් බව ප්‍රත්‍යක්ෂ කරගන්න ඕනේ.
දැන් හැදුවද? ඔක්කොටම ඔක්කොටම ටික මරක් ටිකක් ඇති. ටිකක් දිරවනවා කුක්ලා හොඳයි හොඳට. හොයාගෙන ඇවිත් තියෙන කුක්ලා හොඳයි. සපෝට් එක දෙනවා ඉතින් අනිත් අයව ගොඩ යන්න. ඒක තමයි අපේ කමේ දෙන්න ගොඩක් මහන්සි වෙන්නේ අපවත් ඒක නැගිටෝ ගන්න. ඔය විදිහම තමයි නිට්ට වැඩසටහන කරේ. අත්දැක ගන්න.